Ah, Putih, hai Bowan. Hai Bowan. Hai Bowan. Hari ini mana api awak? Api awasan? Wede ni tu. Api awasan wede berapa lama ada? Awasan ni tu hendak mudi. Ini ngah. Api tengah pandra hidup Putih mai terawat tu. Kamu marah deka pandra hatra. Inang hai. Hai, amar hatra. Mereka kan pandi kerasa amar dawasul. I think ada nama ya pe irda dawasi pandr panti awasan dawasan, ada awasan dawasan pe fondam berak ikut, fondam ada yang arahkan ayolah tienni. I think ini sa api katakan untuk teh na I think api sejarah prasapatre api ter mangkita ni pada ada, tienni. Ekar gemak gan thama I think api mesuuda lang tienni. Hari I think ek ada api fondar gemak ek mevade keragamu, mek keragat tak yanne. Ya, good. Insa, ekwaqe kiming kini ka, aurdu, pahalau kuitra adya kiming, kini wedak. Iti insa, abwedi patanggam. Har kute, itu kuda mama walat PDF pe kedam ma, apa anuman prastapat thre. Iti PDF pe kemen mehema walat mak kan fitter buha menno ni. Mevidi heta, sitiang abwedi artikel. Apa Dewani kau rasa angka sempurna itu yang apa tu? Itu kita make 8 nama yang prasna tunggu ni kau rasa tu ni. Utara orang na puluhan macam ni, 8 prasna itu ding irak dahagan tunggu ni kau rasa kita dahagan puluhan. Itu 8 nama yang prasna orang ini orang lian orang ni ikhai. Dekat tu na hatra pahaya hatra orang prasna hatra. 8 nama yang king ikhai. Itu rokok prasna pahai. Paling ni prasna ani mana? Hari Right, itu make bang hemat itu, utara dalam bang dunia tawas satu hanak, ay superieka, men, aurut noda, apa sejarah sepan di, apa linus dengan, on, mage, hari, udah make dengan prasna marga ini kerana, make dengan didas, dasi, dahat, dahat, dahana me bis, aurut pahat all level prasna, siapa marga ini kerana kerana ini udah pada mata. Ekan apa all paper ke dewi prasning apa thamai metien ni, tunggiri prasning hane amme, hatering apa amme, paheng apa ameka, haeng apa ameka, hateng apa ameka, ateng apa ameka, nameng apa ameka, evake, oyake serialu eva dalapi. Hari, oyake ameka hari itu balan, balapu am pahedilu ne karnya aktifna pute, apai dahaya sir dewi padam, das dasi dang me dapa. Aurdu paham, fitah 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 fitah, ahala. Eka diga. Pasal ni pada mat, eh mai. Ini insa, apit itu perut anuman paper katakra nak kaling, eh dewi pada mai pasal ni pada mai. Dahai swi, ati seva dega. Ewak ema hatte ni pada mai, ati seva dega. Ewak ema putih ma mepar anuman kara, dahai swi ni hatrai hai. Eka dah itu, thamai hatran ni pada ni mevela kan gede pilihan prasnet ahalan ne, hai ni pada ni mevela gede pilihan prasnet ahalan ne, ini sahpi hatrai hai target. Itu kita deka hatra paha hai hat, dahai oya padam paha me para ati prabalai, ati se prabalai. Hari ini sahputala hai padang kerana tiangga haru ada, awas apa? Eka dika balagan none. ये आज सुधर दो हैं मम्मे पेपर का हाथ दबाती हैं ने ओ वो अलग है याद आ रहे हो समाहर यालू इल्लगा तब उताए थोड़े यालू अंग इल्लगा ने पुरुषों का रहता हरि नेता पीडीएफ पे दाल थी ने ग्रुप पर टा आरागान पुरुषों को ने क्रिएट ग्रुप पे के हरि किसी प्रश्न एक ने हरि है ना अतिशे वैला Hari, media ni kute lokasi setia melangka setia maupun apa, apa lagi? Aurdu, didas, dasi, dahat, dahat, dahana mevis, sil lokasi setia melangka setia istana meter dalat iya nama. Media ni atu mepintur dek, didas, dasi hab pintur, dahat hab pintur dek, awasan wasin, visse hab pintur dek. Segiri citra, musol, ada. Enam mepar api pintur deh, gua tapi lak kerjaan nama. Yang ke bisnes mepar api setiang abbas kita target kerana. Hari, ini sah sial kerana ini sah, kontrak ini indah, agan indah,
අකුරට වැඩේ පිළිපදින්න. හරි. I think ඒ අතරතුරේ වාර විභාගයේදී ලියන දේවල් ටිකුත් කියා දෙන්නම් කොහොමද අපි ලියන්නේ කියලා. හරි. ඉතින් පුතේ මේක කරන්න අතිශය මහන්සි වුණා. ඒ මහන්සි වීමේ ප්‍රතිඵලයක් තමයි අද දක්ින්න මොකද ප්‍රශ්න පත්‍ර පහක් පරිශීලනය කරන්න ඕනේ. ඒක වර්ගීකරණවා කියන්නේ සෙල්ලම් නෙමෙයි වර්ගීකරණ එක ප්‍රශ්න අංක දාලා නම් දෙන්න පුළුවන් මම දැක්කා ගොඩක් අය වර්ගීකරණ සටහන් හදලා ප්‍රශ්න අංක දාලා දෙනවා මේ වගේ වර්ගීකරණ සටහනක් කිසිම කෙනෙක් දීලා තිබෙන්නේ නැහැ ඒකට හේතුව විශාල අමාරු වැඩක් හරි මේ තියෙන වර්ගීකරණ සටහන වාට පෙන්නු එක හදන්න මහන්සි වෙච්ච ප්‍රශ්න හොයාගෙන ලියාගෙන මහන්සි වෙලා ඉතින් මේ විදිහට තමයි ඔබ හදාගත්තේ දවස් ගානක් මහන්සි වෙලා ටයිප් කරගෙන රූප බලලා හරි ඉතින් මේවා පෙන්වන්නේ මොකද නෙමේ මොකද මේවා කොපි ගහලා අවසානයේදී එයාලගේ නමින් වෙන අය දෙනවා ඒක දුකයි ටිකක් ඒ නිසා හරහට නම දැම්මා හරි කිසිම ප්‍රශ්නයක් නැතුව හරි පුතා අපිට මේ වැඩසටහන මම YouTube live දීලා තියෙනවා මොකද අපේ දුර පළාත් වල දරුවෝ ගොඩක් අය සම්බන්ධ වෙන්න ආසාවෙන් මගෙන් මැසේජ් කරලා අහපු නිසා සහ අපිට අවස්ථාව දෙන්න ඕනේ මොකද අපි නොමිලේ කරන එකක් මේක නේද අද දවසේ ඉතින් ඒ නිසා අපි අවස්ථාව දුන්න හැමෝටම මොකද එක දරුවෙක් කරේ අපේ ලංකාවේ දරුවෝ ලංකාවේ කෙල්ල කොල්ලෝ අපේ ලංකාවේ පැටව් උන්ට සපෝට් එකක් දෙන්න පුළුවන් නම් ඒක මට වටිනවා පුතේ හරි ඒක අපේ රටට වටිනවා एक आपे कोल्लांट केल्लांट वाटी ना एक आपे दिमाग भी अंत वाटी ना हरे इन्हें गैमक के कापे याना आपे पालेवनी प्रश्न है हरे उधे मैं क्या आपे सिद्धियम देख आपे अवसान वसें खता करना वा अब बालम आपे अनिवार्य प्रश्न उधे वा दानना वा दें बड़ा खाए दानना अनिवार्य प्रश्न दानना नतिया पोटर बलागन आपे उधे मैं कहना वाह लंका सिटियम स्थान दोलाहा मैं कहा लाखों खरान नम ओने लोकस्थान लोक सिटियम हायक इना वाह अनिवार्य इन खरान नम ओने लाखों दहा अटाई लाखों दहा अटा उधे केटी प्रश्न है ना वाह केटी प्रश्न इना वाह हाथरा ලකුණු 4යි මගේ අම්මේ ලකුණු 4යි හරි ඊළඟ පුතේ පින්තූර එනවා ඔයාලට පේනවා අතර පින්තූර දෙකක් එනවා එක පින්තූරයක 4යි ඊළඟ පින්තූරයක 4යි එකතු කරලා බලමු මෙතන 18යි 4යි 22යි 22යි 4යි 36යි 36යි 4යි ලකුණු 30 එහෙනම් මගේ පැටවුනේ පළවෙනි ප්‍රශ්නෙට ලකුණු 30යි ලකුණු 30යි ඒක අනිවාර්යෙන් එන එකක් ඔයා එක ගොඩක් ලකුණු ගන්න ඕන එකක් හරි එහෙනම් ඒ ලකුණු 30 ප්‍රශ්නේ අපි බලමු පුතේ අපිට උත්තර කියන්න පුළුවන් මොකද අපේ අවසාන මෙහෙයුම අවසාන මෙහෙයුම ඉතිහාසයේ ඉතින් ඔයාට ලකුණු උත්තර කියන්න පුළුවන් ඔයාට කැම්මක් ගන්න පුළුවන් මොකද මාත් එක්ක සාකච්ඡා වු විදිහට අද යන් මේක තියරි ක්ලාස් එකක් නෙවෙයිනේ උදේ මහනුවර රාජධානී ගොඩනැගුණු මුල්ම ස්වාධීන පාලකයා ආන්න නියමයි මායා හරි කියන්නේ සෝත්‍ර නමක් හරියට හරි පුතේ සේනා සම්මත වික්‍රමබාහු නේද අපි අපේ තියරි ක්ලාස් වල අපි කරා සේනාජය කරලියට කරා නේද අපි ලස්සනට කෙටි ක්‍රම දුන්නා එන සේනා සම්මත වික්‍රමබාහු ලකුණයි ලකුණ එකයි ඈ පොළොන්නරුව රාජධානී විනාශ කළ විදේශීය ආක්‍රමණික නායකයා කවුද පුතේ පොළොන්නරුව විනාශ කරන විදේශීය ආක්‍රමණිකයා කාලිංගමාග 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 ජාතිංගේ සංවිධානය නිර්මාණය කිරීමට මුල් වූ පුද්ගලයා උඩ්‍රෝ විල්සන් උඩ්‍රෝ විල්සන් නේද පළමු ලෝක යුද්ධෙන් පසු බිලි ලෝක සාමය ආරක්ෂා කිරීමේ මහා සංවිධාන ජාතිංගේ සංවිධාන ඕක බිහි කරන්න මුල්ුණේ ඇමරිකා ඉස්සත් ජනපදයේ උඩ්‍රෝ විල්සන්
හැබැයි යාලා සම්බන්ධුම් නැහැ. ඒ නිසා මේක විනාශ වෙන්නත් ඒක හේතුවක් වුණා නේද? අපිව කතා කරා. D 1870 දී ජර්මනිය ගොඩනැංගු රාජ්‍ය නායකයා. අවුරුදු පුතේ ජර්මනිය ගොඩනැංගුවන්නේ. ඔටෝවන් බිස්මාර්ක්. ඔටෝවන් බිස්මාර්ක්. ඔටෝවන් බිස්මාර්ක්. හරි. එද කුඩා කුඩා රාජ්‍ය ගණනාවක් ඒකලා කරලා ජර්මන් බස කතා කරන මිනිස්සුගේ රාජ්‍ය කරලා මහා ජර්මනිය හදලා. හරි. ලකුණු 4යි 4ම හරිනම් හරි ලකුණු දාගන්න. ලියපු දරුව මං කෝ ලියන්න කියලා මේක ගොඩක් අයට ලියපු දරුව ලකුණු දාගන්න. මොකද වාර ලකුණු එකතු කරගන්න පුළුවන් අද දවසේ. ඒතර ඔයා දන්නවා එහෙනම් ඉතිහාසයේ ඒ තමයි ඒ ප්ලස් නේ. ගොඩේ ගොඩ ඒ නමේ ඔන්න එක එකක් හරි කියලා හිතාගත්තා. හරි පුතේ ඔන්න අපේ ඉලක්කගත රූප දෙක ඉතින් පුතේ මම දැම්මා ක්ලෝඩියස් ටොලමිව ඉතින් ඒකේට හේතුව ඒ පානමේ මේ වෙනකොට මිනිසාසා සුහිස ගල්පොත සෙල්ලිපි වගේ වහලා තිබ්බා ඉතින් පින්තූර ගැන කතා කරද්දී පුතේ විශේෂයෙන් දෙවනි පාඩමේ පින්තූර ටික බලා ගන්න මොකද දෙවනි පාඩේ පින්තූර අහලා නැහැ හරි ඊළඟට ඔයා විශේෂයෙන් බලා ගන්න ඔයාගේ හත්රි පාඩමේ පින්තූර නේද හරි ඊළඟට විශේෂයෙන් කාර්මික විප්ලව පාඩම පින්තූර ටික බලා ගන්න මේ අවුරුද්දේ තුන්වෙනි පාඩමේ 11 වසරේ ඒ පින්තූර මොකද මේ පාඩම් වලින් ප්‍රශ්න අඩුවෙන් අහන්නේ අහන්න නිසා ඔයාගේ ඇත්තෙන් බරතියයි පින්තූර වලට ගොඩක් වෙලාවට ප්‍රශ්න අඩුවෙන් අහන තැන් වලින් පින්තූර අහනවා ඒවා උපක්‍රමශීලී යාලා අපි ඊට වඩා උපක්‍රමශීලී වෙලා ඒවා බලමු හරි පුතේ ඔන්න රූපේ දැක්වෙන පුද්ගලයාගේ නම මොකද්ද පුතේ ආයිසම් මනියමයි මායා පොඩි උත්තර දාලා නේද ඔව් කියන්න පුතේ බලන්න බලන්න ක්ලෝඩියස් ටොලමි ක්‍රිස්තු වර්ෂ 90 168 අතර කාලයේ බොහෝ ජීවත් වූ රට පුතේ මෙතන අහන්නේ ජීවත් වූ රට උපන් රට නෙවෙයි ආ එනිසා පරිස්සම් වෙන්න ඕනේ ජීවත් වූ රට මොකක්ද ඇලෙක්සැන්ඩ්‍රියා ඇලෙක්සැන්ඩ්‍රියා පට්ට නියමයි ඇලෙක්සැන්ඩ්‍රියා හරියට හරි පුතේ උපන් රට තමයි ග්‍රීසිය හරි උපන් රට ග්‍රීසිය හැබැයි ජීවත් වෙන්නේ ඇලෙක්සැන්ඩ්‍රියා මිසරේ නේද වෙළඳ නගරයක් ප්‍රදාන හරි පුතේ විෂය මොකක්ද යාගේ යාගේ සබ්ජෙක්ට් එක මොකක්ද යාගේ ශේෂ්ත්‍රයේ විශේෂයේ භූගෝල විද්‍යාව නේද භූගෝල විද්‍යාව භූගෝල විද්‍යාව ඔවිසි රචනා කරලාද කෘතිය තමයි පුතේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය හරි ඉතින් මෙයා අපිට වැදගත් අපේ ලංකාව සිටියමක් හඳුනන නේද ඉතින් ඒවත් මතක තියාගමු මෙයාගේ ආගම ඇහුවොත් එහෙම රෝමානු කතෝලික ඈ ඒවා හැම මතක තියාගන්න හරි පුතේ අපිට ඉන්න ඕනේ ඊළඟ බී පින්තූරේ දැක්වෙන පුද්ගලයා කවුද බී එකේ පෙන්වන්නේ බීයි ලෙනින් හරියට හරි බීයි ලෙනින් මෙතුමාගේ ප්‍රසිද්ධ ප්‍රකාශය මතකද මේ අවස්ථාවේදී අපි බලය අල්ලා නොගතව ඉතිහාසය අපට සමාව නොදෙනවට එලකිරි පුතා අමාරුවා අන්න ගැම්ම නේද මේ අවස්ථාවේදී අපි බලය අල්ලා නොගතව ඉතිහාසය අපට සමාව නොදෙනවා හරි කවුරුත් නෙමෙයි කියන්නේ වී අයලනේ හොඳයි මේ මෙතුමා විසින් මෙහි වූ විප්ලවය කුමන නමකින් හැඳින්වෙයිද කියලා අහනවා නැත්තම් sorry මෙතුමාගේ දේශපාලන පක්ෂය පුතේ බොල්ෂෙවික් බොල්ෂෙවික් හරියට හරි බොල්ෂෙවික් නේද හරි බොල්ෂෙවික් විප්ලවය ඉතින් අපි දන්නවා රුසියන් ඔක්තෝබර් විප්ලවය නේද රුසියන් ඔක්තෝබර් විප්ලවය 1917 රුසියන් ඔක්තෝබර් විප්ලවය හොඳයි ඉතින් ඔන්න රූප දෙක අවසන් රයිට් ලකුණු 30 ප්‍රශ්නය රූප දෙකත් එක්ක අපි අවසන් කරා දැන් අපිට තියෙන ඉතුරු ප්‍රශ්න ඔක්කොම පුතේ ලකුණු 18 ඒවා 18 ඒවා අපි ලියන්න ඕනේ පහක් 18 ඒවා පහක් ලිව්වහම ඔයාට ලැබෙනවා ලකුණු 90 ඔය 90ට ඔය 30 එකතු කරනවා 120
122කට බෙදනවා. බහු වර්ණයකට එනවා 42කින් වැඩි කරලා 80ක්. 120යි 80යි 200. 202කට බෙදනවා. එහෙමයි ලකුණු හම්බ වෙන්නේ. හරි. ඒකත් මතක තියාගන්න මොකද වා දැනන් ඉන්න ඕනේ. පුතේ තව දෙයක් කියනවා අපි මේ දෙවනි කොටසේ ප්‍රශ්න තෝරාගද්දී. ඔව් ක්ලෝඩිස්ටොනමගේ කෘතිය පුතේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය. දෙවෙනි කොටසේ පුතේ ඔයාලට ප්‍රශ්න තියෙන්නේ ප්‍රශ්නාංක මෙන්න මෙහෙම. 2 3 4 5 6 7 2 3 4 5 6 7 එන ප්‍රශ්න ගාන ගයිමු. 1යි 2යි 3යි 4යි 5යි 6යි. පුතේ මෙන්න මේ ප්‍රශ්න 6න් ඔයාට ලියන්න වෙන්නේ 4යි. මේ ප්‍රශ්න 6න් ඔයා 4යි ලියන්නේ. ඔයා 8 9 කොටස් වලින් තමයි තව එකක් ලියන්නේ. හරි. 10 වසර ටික හරියට බලා ගත්තොත් මේ ප්‍රශ්න 4 ගොඩ 10 වසර ටිකෙන් විතරක් මේ ප්‍රශ්න 4 ගොඩ දාන්න පුළුවන්. 11 වසරේ අවසාන පාඩම් දෙක 7 පාඩමයි 8 පාඩමයි විතරක් බලා ගන්න. ඒකෙන් ඔයාට මේ පාර 3 කොටස ගොඩ දාන්න පුළුවන්. ඒකට යන්න පුළුවන්. හරි. එනිසා අඩුමතරි මම මේ කියන්නේ ලකුණු වැඩියෙන් ගන්න දරුවන්ට නෙවෙයි මේ අර වැට උඩ ඉන්න අය ඒකට පිටු වෙලා ඉන්න අයට අනේ අපිට පුළුවන්ද වෙයිද අනේ අපි කොහොමද මේක කරාගන්නේ අනේ ඒ වගේ අය තමයි මේ කියන්නේ හරි එහෙනම් පුතේ අපි යනවා අපේ ප්‍රධාන දෙවනි කොටසේ ප්‍රශ්න අංක 2 2016 17 18 19 20 අවුරුදු 5ේම දෙවනි පාඩමෙන් අහපු ප්‍රශ්න ගැන වර්ගීකරණය කරලා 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 අහපු නැති ඒවා මේ පාර එයි කියලා හිතපු ඒවා තමයි මේ ප්‍රශ්නෙන් අහලා තියෙන්නේ. ඒ නිසා බලා ගන්න. බලා ගන්න. ආ හෝ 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 අන්න රෝමිලක්කම් පහක් තියෙනවා. අපිට ඉතින් රෝමිලක්කම් හතරක් කියලානේ කියලා තියෙන්නේ නේද? ඈ මේ කලින් පේපර් රෝමිලක්කම් හතර ඔයාගේ වර්ගීකරණ සටහන බලන්න පුතේ. හරි දැන් බැයි නම් පස්සේ නිමාරු විනාඩියක විතර අරන් බලන්න. මේකේ බලන්න 2016 17 18 ප්‍රශ්නවල රෝමිලක්කම් හතරයි තිබ්බේ. ඔය 19 එහෙම්මෙන් කතාදි 20 එහෙම පොඩක් රෝමිලක්කම් පහට දාන්න. ඉතින් මමත් මගේ පේපර් එක හදද්දි රෝමිලක්කම් පහ දාලා හැදුවා. මොකද මේ 21නේ එනිසා පුතේ ඔබ ලකම් පහක් දාලා හැදුවා කියලා බය වෙන්න එපා ලකුණු ගන්න එහෙමමයි ප්‍රශ්න හදන්නේ අපේ පෙළ පොතින්නේ අනේ හදන්නකෝ නේද හරි බලමු පහතරට තෙත් කලාපයට ප්‍රාග් ඓතිහාසික එලි මහන් කඳුර නම් කරන්න පුතේ මොකද්ද ප්‍රාග් ඓතිහාසික තෙත් කලාපයට එලි මහන් කඳවුර ප්‍රාග් ඓතිහාසික යුගයේ වෙන්න ඕනේ කලාප වෙන්න ඕනේ එලිමහන් වෙන්න ඕනේ යන්නකෝ උත්තරේ බලන්න මොකද්ද පුතේ බෙල්ලන් බැඳි පැලැස්ස ඔව් පුතේ හරි බෙල්ලන් බැඳි පැලැස්ස බෙල්ලන් බැඳි පැලැස්ස හැබැයි පුතේ ලකුණු එකයි ඔය රෝමිලක්කම් පහට කරන්න ඕවට තමයි හරි රෝමිලක්කම් පහට කඩන ලකුණු තුනේ ඒවා එකක් දීලා දෙකක් වෙනව දෙන්න. හරි ඔය වගේ ෂූටින් ආතල් ඈ. ඉතින් ඒවා ගණන් ගන්න එපා. හරි. පුතාලා මේ ප්‍රශ්න පත්‍රය ගත්තාම විනාඩි 10ක් දෙනවා ඔයාට කියවන්න. වැඩිපුර කාලය. පැය 3 පේපර් එක නම් විනාඩි 10ක් වැඩි දෙනවා. ඒ කියන්නේ පැය 3යි විනාඩි 10ක්. ඔයා ඒ විනාඩි 10 තුර ලේසිම ප්‍රශ්න තෝරගන්න. ඔයා මේ වගේ පේපර් එකක් ගත්තාම පුතේ මේ පේපර් එකේ අපි ලේසිනව තෝරගන්නේ කොහොමද? කොහොමද ලේසිනව තෝරගන්නේ? පුතේ ඔයා මේ පළවෙනි කොටස දෙවෙනි කොටස ලේසි කියලා තේරුණා කියලා තෝරගන්න යන්න එපා ලකුණු අඩුයි. ලකුණු 3ක් 4ක් වගේ තමයි හම්බ වෙන්නේ.
පුතේ ඔයා බලන්න ඕන වාගේ මේකේ තුන්වෙනි කොටස හතරවෙනි කොටස වගේ ඒවා ලේසිද කියලා. අන්න ඒවා ලේසි නම් ඔයාට ලකුණු 10ක් 11ක් ගන්න පුළුවන්. ඒ නිසා හැම වෙලේම ඔයාට 1 2 ලේසි වෙන්න පුළුවන්. ඔයා හිතන්න ඕනේ වාගේ අවසාන කොටස් ලේසිද? මේකේ මේ ප්‍රශ්නේ තුන්වෙනි කොටස හතරවෙනි කොටස ලේසිද මට? ඒක මට ලියන්න පුළුවන්ද? ලකුණු ගන්න වැඩි. එහෙනම් මම ඒක තෝරගන්නවා. හරි. ඔයාට ඔක්කොම කොටස් ලේසි නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඔක්කොම කොටස් ලේසි ඒවා ඔයා ඉස්සෙල්ලා ලියන්න. හැබැයි ඊළඟට යද්දි එහෙම ඔක්කොම කොටස් අමාරුයි උඩේ වලේසි කියලා හිතලා ලියන්න යන්න එපා. යට ඒවා බලන්න. යටේ නෑ. ආ හරි. ආ පුතා ඊළඟ රෝමලකන් දෙක පූර්ව ඓතිහාසික මැටිඔරු සුසාන පැවති ප්‍රධාන ප්‍රදේශ දෙක. මැටිඔරු. හරි. පුතේ මේ වගේ ප්‍රශ්නවල ඔයා මේවා හයිලයිට් කරගන්න ඕනේ. දැන් මේකේ අහන්නේ දෙවෙනි එකෙන් පූර්ව ඓතිහාසික. එහෙනම් අන්න එතන හයිලයිට් කරනවා. මැටිඔරු. දැන් ඔයාගේ පේපර් එකේ වයිනවල් දාගන්න. ප්‍රශ්නේ යටින් මේකේ අහන්නේ පූර්ව ඓතිහාසික යුගයේ. මොනවාද මැටිඔරු සුසාන? ආ එහෙනම් මේ අහන්නේ පූර්ව ඓතිහාසික යුගයේ මැටිඔරු සුසාන. ආහාහා ඒවා ආ එහෙනම් ඔන්න රංචා මඩම මැටිඔරු සුසාන භූමිය. නිකන් රංචා මඩම ලියන්න එපා. නිකන් රංචා මඩම ලියන්න එපා. ලා ලියන්න ටිකට මැටිඔරු සුසානය නේද? රංචා මඩම මැටිඔරු සුසානය. අන්න තව එකක් හල්දුම් මුල්ල මැටිඔරු සුසානය. හල්දුම් මුල්ල මැටිඔරු සුසානය. බෙරගල මැටිඔරු සුසානය. ඔන්න පුතේ තුනයි. එහෙනම් මේකෙන් අහන්නේ මැටිඔරු. හරි පුතේ, හරි සෞමදී. බෙරගල. හරි. එහෙනම් ඔන්න තුනක් කිව්වා නේද පුතේ? ඊට පස්සේ ඔතනදී අපි මැටිඔරු ඇහුවට සමහරට ආයි මහසිලා මංජුසා, මහසිලා සුසාන. මහසිලා සුසාන ඇහුවොත්, මහසිලා සුසාන ඇහුවොත් ඉබ්බන් කටුව, යටිගල් පොත්ත, ගල්සොහන් කනත්ත නේද? ඒව මතක තියාගමු. ආ හරි, මට විතර පුතේ අර වැඩි විස්තර කී කී අපිට වෙනේවට උත්තර දෙ දියන්න ගියොත් අඩියක් අර කාලේ ටිකක් වැඩි අපි පේපර් එකටම මූලිකත්ව දෙනවා කියලා මම අර හිතාගත්තේ. හරි, රෝම ඉලක්කම් 3 පුතේ, 2 3 2 රෝම ඉලක්කම් 3 පුතේ. අන්න ඔය ඔය වගේත් කරනවා, පොඩි පොඩි සිඟිති ආතල් ගන්නවා. 2 රෝම ඉලක්කම් 3 කඩලා AB කියලා. අනේ මන් දන්නේ. ඉතින් ඒ ඔයාලා මේවට සැලෙන්න එපා. ඔයා ඕන විදිහකට කඩා ගන්න. අපිට ලකුණු ටික දෙනවනේ. නේද? ඒ ප්‍රාග් ඓතිහාසිකයේ පැති තාක්ෂණික කාරණා දෙක. උදේ ප්‍රාග් ඓතිහාසිකයේ තාක්ෂණය අන්න ඉරවල් දා ගන්නවා. කොහෙද ඉරවල් ගහන්නේ? ප්‍රාග් තාක්ෂණය. අන්න දැන් හරි. දැන් අපි දන්නවා අපෙන් අහන්නේ මොකද්ද? අනිවාර්යෙන් ඉරවල් ගහ ගන්නද? යටට එහෙනම් මේ අහන්නේ ප්‍රාග් යුගයේ තාක්ෂණයනේ. ආ දැන් මතක් වුණා. එහෙනම් මොකද්ද පුතේ? ඔව් හරියට හරි. ජ්‍යාමිතික සුද්ධ ශිලා ගල්බෙවලම් තාක්ෂණය. හරි අංක 1. ජ්‍යාමිතික හරියට ලියාගමු. ජ්‍යාමිතික සුද්ධ ශිලා නැත්නම් ජාමිතික සුද්ධ ගල් මෙවලම් තාක්ෂණය. නැත්නම් ජාමිතික සුද්ධ ශිලා මෙවලම් තාක්ෂණය. ජාමිතික සුද්ධ ශිලා මෙවලම් තාක්ෂණය. හරි. උදා එතකොට එහෙනම් ජාමිතික සුද්ධ ශිලා ගල්මෙවලම් තාක්ෂණය. පුතේ මේකේ උත්තර නම් මම විස්තර කරන්න කියලා නෑ. ඔයා උත්තර මේක ලිව්වත් ඇති. හැබැයි විස්තර කරන්න කියලා එන්න පුළුවන් නේ. ආ එන්න පුළුවන්. නේද?
එහෙනම් පුතේ මේ වෙලාවේ දිග ලියන්න මේවා සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 4.5ක් විතර දිගයි මේවා සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 4.5ක් විතර දිගයි ඉතින් මේ වෙලාවේ වැඩියෙන් බහුතරයක් මේවා හදලා තියෙන්නේ පුතේ පිරිසිදු තිරුවානා බෙම්බීදුරු කියන ඒවායි මම ඔයාලට තීරිකාසරව පෙන්නුවා අපි ළඟ තියෙනවා නේද අපි ඔයාව පෙන්නුවා පිරිසිදු තිරුවානා බිම්බීදුරු කියන එක තමයි මේව හදලා තියෙන්නේ වැඩිපුරේ. තව ඒවා හදලා තිනවා පුතේ කහද පාෂාණවල. කහද පාෂාණවල. ඒවා පොඩි ප්‍රමාණයක්, සුළු ප්‍රමාණයක්. හරි. ඉතින් මේවා අරගන්න පුතේ කැපීම්, සීරීම්, පැලීම් සඳහා. සතුන් දඩයම් කරන්න සමහරට අරන් තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය කාරණා ටිකක් තමයි විස්තර කරන්න ඕනේ. ආ, හරියට හරි හරින්දි. තරින්දි හරියට හරි පුතා ඊළඟ තාක්ෂණික කාරණේ තමයි උපකරණ හා මෙවලම් සෑදීමේ තාක්ෂණය උපකරණ හා මෙවලම් සෑදීමේ තාක්ෂණය උපකරණ හා මෙවලම් සෑදීමේ තාක්ෂණය පුතේ මොනවද ඇඹරුම් ගල් ගල් මිටි නේද ආන්න හරි අවමති හරියට හරි නේද ගල් මිටි ගල් පොරව ඇඹරුම් ගල් ඔවා දාගන්න උදාහරණ නේද උදාහරණ හරි තව පුතේ තියෙනවා ප්‍රාග්යුගී තාක්ෂණයක් පබලු හැබැයි මොන පබලුද සත්ව අස් අස්ථිපබලු එක තාක්ෂණයක් සත්ව අස්ථිපබලු නිර්මාණය කරගැනීමේ තාක්ෂණය හැබැයි පුතේ මැටිපබලු එහෙම ලියන්න එපා සත්වයින්ගේ අස්ති වලින් පබලු හැදුවේ අර වලේ පොතේ තියෙන පින්තූරෙකුත් නේද එතකොට ඔන්න ප්‍රාග් කිව්වට මේ හෙලිවැලි කොටාලා වුණාට උන්ට ඇඳුන් නැතුව ගල්ගුවාවල එලිමහනේ දඩේමින් සංචාරක ජීවිතයක් ගත කළාට අපි හිතුවේ මෙයාලා මොකුත් දන්නේ නැහැ කියලා. අනේ බලද්දි යාලා මොනවද දේවල් කරන්නේ කියලා. ප්‍රාග්ගේ තාක්ෂණය නේ? හරියට හරි. එහෙනම් ඔන්න අපි තාක්ෂණය කතා කරා. පුතේ බලමු ඒකේ B එකෙන් අහන්නේ මොකද්ද කියලා. ප්‍රාග්ගේ අභිචාර විදි ආන්න එහෙනම් අපි ප්‍රශ්නේ හයිලයිට් කරගන්නවා අනේ දෙයියනේ මගේ පැටවුනේ කොල්ලනේ අපේ කෙල්ලනේ විභාගෙදී නම් පුතේ ප්‍රශ්නේ හොඳට කියවලා තේරුම් ගනිල්ලා ප්‍රශ්නේ ඔය වැදගත් වචන හයිලයිට් කරගන්න අනේ කරුණා කරලා නේද පුතේ හරි එහෙනම් පුතේ මේ අහන්නේ ප්‍රාග්යුගේ අභිචාර උදේ මෙතන අභිචාර කියන වචන නැතුව දෙයි වත්සිරිත් කියලා. නැත්නම් චාරිත්‍ර වාරිච්ච කියලා දෙයි. නැත්නම් ආදාහන ක්‍රම. නැත්නම් ඔයාලට මලගිය චාරිත්‍ර කියලා දෙයි. මොනවා හරි දෙයි ඔය වගේ එක එක නම් දාලා දෙයි. සාමාන්‍ය අපි පාවිච්චි කරන යෙදුම අභිචාර. උදේ මේ අභිචාර තියෙනවා ප්‍රාග්යුගේ අභිචාර තියෙනවා. පූර්ව ඓතිහාසිකයේ අභිචාර තියෙනවා. දැන් අහන්නේ ප්‍රාග්යුගේ අභිචාර එහෙනම් ප්‍රාග්යුගේ අභිචාරයක් ගත්තී අන්න එකක් තමයි රාවණා ඇල්ල අභිචාර විදිය හරියට හරි කවුමද නියමයි රාවණා ඇල්ල අභිචාර ක්‍රමය අන්න එකක් දැන් ඔක ලියලා බෑ රාවණා ඇල්ල අභිචාර ක්‍රමය කියලා ලියලා මොකක්ද කියලා ලියන්න ඕනේ එහෙනම් මතකනේ මම පෙන්නුව හිස් කබල් පවා ගෙනල්ලා හරි ඔලු කට්ට ගෙනල්ලා පෙන්නුව ඉස් කබල දෙකට බෙදනසේ සිදුරු කර මම අර බිම්බීතුරු ගලකින් එක සිදුරු කරලා පෙන්නවා ඉස් කබල දෙකට බෙදනසේ සිදුරු කර උස් ටිකක් ඉස්සලා තියෙන රළු හද දැන් ගලක අතුල්ලා මට්ටම් කර රතු ගුරුගල් ආලේප කර වැළලීම මතකයිනේ ඔන්න ඉතින් හරි එකයි දෙක
පාහියංගල අවිචාරිතී හරියට හරි සෞරි අපේ තරින්දි හරි මට ගොඩක් නම් තියෙනවා පුතේ කියව ගන්න බෑ මැසේජ් දානවා එක දිගට පටපට ගාලා මට කියන්න කියව ගන්න පුළුවන් කියන තරහ වෙන්න එපා පුතාලා උත්තරේ දෙන්න ඒක මාරු හරි පුතේ එහෙනම් ඔන්න දෙවෙනි එක තමයි පාහියංගල අවිචාරිතී පාහියංගල අවිචාරිතීදී කරන්නේ පාහියංගල ලෙනේ මිය ගිය අවුරු හරි කෙනා ඥාතියා ව ගුහාවාසන්නේ වලදාන ගුහාවාසන්නේ වලදාලා ඒ මල සිරුර දිරා යන කන්තිලා ඒ කියන්නේ අර මේ හම කොහොමනේ ඒවා දිරා යන කන්තිලා අස්ති කොටස් ටික ගොඩ ගන්න අස්ති කොටස් ගොඩ අරගෙන ඒකේ ගුරුගල් ගන්න Satu pada guru galeke gala eka ai wala dana hari oe astit penua hari tungguni kita mai putih kuru wita batal domalena ne dahari hari saungudi tarindi hari tari kuru wita batal domalena bicara eke karan ni putih atas sekilin nama wakurtu kara wala dana atas sekilin nama wakurtu kara wala dana පුතේ එහෙනම් ඔන්න අවිචාර විදි තුන අර වෙනේවල යන්න එපා ප්‍රාග් අවිචාර විදි කිව්වොත් ඔය ටික තමයි හැබැයි වාගෙන් අහයි පූර්ව ඓතිහාසික යුගයේ අවිචාර විදි එතකොට අර මැටියුරු සුසාන අවිචාර විදිය නේද රංචමඩමි කරපු විදිය කියන්නේ මාසිලා සිලාමන්ජුසා අවිචාර විදිය ඉබ්බන් කටුවේ පැත්තේ ආ අන්නේවා පටලවන්න එපා දෙක Untuk teru maragan, hari, hari. Putih apa yang mah? Deke hater apa yang mah? Deke hater. Saya hele barat hater ledak kapi kerannya deh. Sese kese lesi naya nih, hari. Deke hater. Mulai tiasuki janawas wiyapti debale pen sajak dekak sahin pahdi keran. අන්න ප්‍රශ්නේ highlight කරනවා මම හැම වෙලේම කියනවා එහෙනම් සර් මොකද්ද මේ ප්‍රශ්نين අහන්නේ අන්න පුතේ highlight කරගන්න මුල් ඓතිහාසික යුගය එහෙනම් මොකද්ද අනේ අහන්නේ ජනාවාස ව්‍යාප්තිය අනේ මේ යුගයේ ජනාවාස ව්‍යාප්තියනි අහන්නේ එහෙනම් මේ මුල් ඓතිහාසික යුගයේ මොන පාඩමේද දෙවෙනි පාඩමේ ඒකේ යුග තුනක් තියෙනවානේ පළවෙනි යුගයේ ප්‍රාග් ඓතිහාසික දෙක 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 පූර්ව ඓතිහාසික තුන්වෙනි යුගය තමයි මුල් ඓතිහාසික එහෙනම් ඒ කාලේ අය මේ ජනාවාසයක් ව්‍යාප්ති වෙද්දි ගමක් හදාගද්දි බලපු සාධක නේද ඕලේසීනේ අන්න හරි හරින්දි හරියට හරි එකක් තමයි වාර්ෂික වර්ෂාපතනය වාර්ෂික වර්ෂාපතන අගය වාර්ෂික වර්ෂාපතන අය අගය හරි පුතේ අපි වාර්ෂික වර්ෂාපතන අගය කියන එකට බලමු එහෙනම් ඒගොල්ලෝ බැලුවා වියලි කලාපේ පැත්ත වියලි කලාපේ වර්ෂාපතනයේ පුතේ මිලිමීටර් 1000යි 1250යි එහෙනම් බැලුවා අර්ධ සුෂ්ක කලාපේ නැත්නම් සුෂ්ක කලාපේ ඒක 1000ට අඩුයි හැබැයි වැස්සනම් ටිකක් අඩුයි වැස්සනම් අඩුයි ඒ වුණාට ඒ පැත්ත හොඳයි. ඇයි? මෙහි ගංගා තියෙනවා. එහෙනම් මේ පැත්තේ හිටියොත් මේ ගංගා වලින් වතුර ගන්න පුළුවන්. මේ විස්තර කාරණා. මෙහිට මෝසම් වර්ෂාවක් ලැබෙනවා. මෝසම් වැස්ස. නේද? උපුල් ඊළඟ එහෙනම් ඊසාන දිග මෝසම් වර්ෂාව ලැබෙනවා.
ඉතින් ඊට පස්සේ ඒගොල්ලෝ කල්පනා කරා මේ පැත්තට ඉතින් අමුණු බැඳලා ඇලවල් කපලා හරි වතුර අරගෙන මේවා කරන්න පුළුවන් හොඳයිනේ අන්න ඒ නිසා පුතේ අන්න ජනාවාස හදාගත්තා මේ පැතිවල ඔන්න පළවෙනි කාරණේ ආ ඔයා දැම්ම දෙක දෙවෙනි කාරණේ පුතේ තමයි පසේ ස්වභාවය බලන්න මොනතරම් ලේසිද නේද පසේ ස්වභාවය ආන්න හරි හරියට හරි පුතා මේ පැත්තේ මෙයාල බැලුවා අපි මේ දැන් අපි ඉතින් අපි ජනාවාස අපි අපි මිනිස්සුනේ අපි ඉතින් අපේ ප්‍රධාන ජීවනෝපාය මේ යුගයේ වෙද්දි කෘෂිකර්මාන්තේනේ ඉතින් අපේ ප්‍රධාන ජීවනෝපාය වෙච්ච කෘෂිකර්මාන්තේට අපිට ඕන හොඳ පාසක් එහෙනම් අපි ඒක බලන්න ඕනේ අන්න රතු දුඹුරු පස රතු දුඹුරු පස අම්මෝ මරු අනේ නියමයි කෘෂිකර්මාන්තේට අම්මෝ පස මාර සරුයි හිටෝනේ හිටෝනේ එක පැලවෙන්න පුළුවන් හරි ඇයි එයාලා අර වතුරත් අඩු නිසා පුතේ සමහර ලාවට අර හේන් වගාව කරානේ ඉතින් හේන් වගාවේ ඉතින් ඔය පැත්තේ ඔය පස තිබ්බම පට්ට සරුසාරයි අන්න පුතේ ජනාවාස ව්‍යාප්ත කරගත්තා හරි තව ඉතින් ගත්ත හැක වලට ස්වභාවික සම්පත් වල ව්‍යාප්තිය නේද හරි ස්වභාවික සම්පත් තිබ්බල නේද කාංකා වනාන්තර ආ භූ විෂමතාවේ නේද ඊළඟ එක භූ විෂමතාව හරි ඊළඟ ජල වහනය පොදින් ජලයේ බැසලා යනවා හරි එහෙනම් බලන්න වාර්ෂික වර්ෂාපතනාගය පසේ ස්වභාවය ස්වභාවික සම්පත්වල ව්‍යාප්තිය ජල වහනය භූ විෂමතාවේ හරි පහක් තියෙනවා ඔය පහෙන් වාගෙන් අහන්නේ පට්ටලේසි පට්ටවලේසි හරි ආ පුතා එහෙනම් ඔන්න අපි ඒ ප්‍රශ්නේ මෙතනින් ඉවර කරගෙන අපි යනවා ඔය පාඩමෙන් අහන අපේ ඊළඟ ප්‍රශ්නේ බලමු මුලදෙසුගේ යැපීම් ක්‍රමය ආ ජනාවාස වල ස්වરૂපය අම්මෝ පුතේ ඒ ප්‍රශ්නේ මොකද දෙකේ පා දෙකේ පහෙන් මොකක් හරි අමුතුවක් කරලා වගේ දෙකේ පහට මොකක් හරි අමුත්තක් කරලා වගේ අපි බලමු ඉරවල් ගහගෙන හයිලයිට් කරා තියෙනවා මුල් ඓතිහාසික යුගයේ නේද ආ එහෙනම් හයිලයිට් කරගන්න මුල් ඓතිහාසික යුගය එහෙනම් මේ අර තුන්වෙනි යුගයනේ අවසාන යුගය නේද ආ ඒක හරි ඒක දාගත්තවලු වි ආ යතිම් ක්‍රමයේ හා ජනාවාසවල සුරුපි ආ ಜಾති දෙකක් අහලා එහෙනම් අපි දාගන්නවා මොකද්ද එකක් තමයි යතිම් ක්‍රමය කියලා එකක් අහලා තව එකක් අහලා නියනේ ජනාවාසවල සුරුපය තව එකක් අහලා එහෙනම් ඒකත් අපි මාක් කරගත්තා ජනාවාසවල ස්වરૂපය අනේ සර් මොකද්ද අපෝ ඒ ජනාවාසවල ස්වરૂපය කියන්නේ අනේ පැටවුනේ ජනාවාසවල ස්වરૂපය කියන්නේ ජනාවාසවල ව්‍යුහයනේ ව්‍යුහය ඒ කියන්නේ පුතේ හැඩය ඔය ජනාවාසයක් ඔය ගමක තිබ්බ නිකන් සැකැස්ම ඇඩේ ව්‍යුහය මොන වගේද හරි පුතේ යැපීම් ක්‍රමය කියන්නේ යැපෙන එකනේ එහෙනම් පුතේ කරුණු තුනකින් විස්තර කරන්නලු අනේ කොහොමද අප්පා මේ දෙක කරුණු තුනකින් ලියන්නේ ආ බය වෙන්න එපා පුතාට පුළුවන් මෙතන යැපීම් ක්‍රමයෙන් ඕන්නම් දෙකක් ලියලා ජනාවාසවල ස්වરૂපයෙන් එකක් ලියන්න ජනාවාස ස්වરૂපයෙන් එකක් ලියලා යැපීම් ක්‍රමයේ මේ මෙතන ජනාවාස ස්වરૂපයෙන් දෙකක් ලියන්න පුළුවන් යැපීම් ක්‍රමයෙන් එකක් ලියන්න ඔයාට කැමති විදිහට මේක හදා ගන්න පුළුවන් අපි බලමු යැපීම් ක්‍රමය මොකක්ද කියලා දැන් ඔන්න අපේ දරුවෝ දැම්ම යැපීම් ක්‍රමයේ උත්තර
කුසිකර්මාන්තය කියලා. පුතේ යැපීම් ක්‍රස්තර කුසිකර්මාන්තය දාපුවාම අපිට පාඩුයි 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 නේද? ආන්න හරි මායා. හරි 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 හරි. අපි අද දානවා පුතේ හේන් ගොවි තන ප්‍රදාන වීම. අන්න අපි උපක්‍රම වෙනවා අපි උපක්‍රමශීලීව පසුබහිනවා. හරි එහෙනම් අපි දානවා මුල්ලයිදේ සුගී යැපීම් ක්‍රමයේ ප්‍රධාන යැපීම් ක්‍රමය හේන් වගාව. මේක අනිවාර්යෙන් ලියා ගන්න. මම මේ කියන ඒවා වෙනස් කරන්න එපා විභාගෙට මේවා ආවොත් මේ අනුමාන මේවා ආවොත් විභාගෙදී මේවම ලියපල්ලා. ගින්දර තමයි ඈ. විනාඩියක් දෙන්න තප්පරයක් දෙන්න ඔව් හරි පුතේ අපේ මේ සම්පූර්ණ දැන් අපේ සීය සම්පූර්ණ වෙලා අපේ පන්තියේ සීය සම්පූර්ණ වෙලා තියෙනවා මම ඒ නිසා මම YouTube live දෙනවා හරි පුතාලට කාට හරි හරි පුතේ මතක තියාගන්න මේ සම්බන්ධ එහෙම හදිස්සියට මොකක් කර වුණොත් නැත්නම් යාළුවෙක් හරි ඉන්නවනම් ඔයාලා කියන්නේ YouTube එකෙන් බලන්න කියලා හරි නැත්නම් අපිට දැන් මම මට හිතුණා අද දවසේ කොහොමත් කට්ටිය වැඩි වෙයි කියලා ඉතින් ඒ නිසා මේ ඒකයි අපිට එහෙම පාසුකමක් දුන්නේ ඒ නිසා කිසි ගැටලුවක් නැහැ පුතේ නැත්නම් ආයෙම රෙකෝඩින් එකත් මේකේ දානවා බලා ගන්න පුළුවන් හැබැයි ඒවට කාලයක් දැන් වැය කරන්න වෙලාවක් නැහැ පුතේ මොකද පොඩි වෙලාවක් වැය කරාට පස්සේ වාට හෙට දවසේ තියෙනවා බුද්ධාගමනේ දාගම කතෝලික දහම ක්‍රිස්තියානි දහම ඊළඟට අපේ Hindu Islam නේද ඉතින් යා ලියන්න වෙනවා හරි පුතේ එහෙනම් ඔන්න යැපීම් ක්‍රමය අපි ගත්ත හේතුව එතන මම ඒකට කියන්න ගියේ ඒකට හේතුව පුතේ ඒ කාලේ ගම් වතුර තිබ්බා විශාල ගංගාවල පුතේ වර්ෂාපදනත් එක්ක විශාල ගම් වතුරක් එනවා මෙන්න මේ ගම් වතුර පාලනය කරගන්න අපේ අය මේ මුල් ඇතියසුගේදී මුල්ම කාලේ ක්‍රම හොයාගෙන හිටියේ නැහැ ඒ නිසා ගංගාවේ පිටාරණ ඉන්නේට ඈතින් තමයි මේගොල්ලෝ ජනවාස හදාගත්තේ මුල්ම කාලේ ඒ හන්දා ඒ පැත්තේ වතුර අඩුයි ඒ නිසා මේගොල්ලෝ පෙළමුණා හේන් වගාව අන්න ඒක නිසා අපි කියන්නේ අපේ ලංකාවේ ප්‍රධාන මුල්ම වගා ක්‍රමයේ විදිහට අපි ගන්න හේන් වගාව. හරි. උදේ හේන් වගාවදී වගා කරේ නියගේට අර්ථු දෙන කෙටි මූල පද්ධතියක් තියෙන භෝග. මෙනේරි, කුරක්කන්, තල, තනහල් ඒ වගේ ඒවා. ඉතින් ඔයාලට මෙතන මේ විස්තරය ලියන්න පුළුවන්. හේන් වගාව යටතේ. හරි. ඊට පස්සේ උදේ ඔන්න අපේ අය ටික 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 ක්‍රමක්‍රමයෙන් ක්‍රමක්‍රමයෙන් ගම් වතුර පාලනය කරන්න දැනගත්තා. අන්නේ කාලේ වෙද්දි පුතේ ඊළඟ යැපීම් ක්‍රමයේ තමයි විවගාව විවගාව නැත්නම් කුඹුරු ගොවිත හරි පුතේ අපේ ඔය මුල්ලයිදේසුගේ පසු කාලේ තමයි පුතේ කුඹුරු වගා විවගාව ආරම්භ වෙන්නේ ඔයා දන්නවා ඔය කිස්තු පූර්ව පළවන සියවස අග භාගයත් කිස්තු වර්ෂ පළමු සියවස මුල් භාගයත් අතර කාලේ තමයි පුතේ අපි ගංගා හරස් කරලා හරි අමුණු බැඳලා ඇලවල් කපලා
වැව්වලට වතුර අරන් මේ ක්‍රමයේ හැදුවේ. ඔයා දන්නවා ලංකා ඉතිහාසයේ පළවෙනිම මේ වැඩේ කළේ කිරිඳි ඔය හරස් කරලා අමුණක් බැඳලා ඇලක් අපලා වතුර ගත්තේ අපේ ඉලනාග රජතුමා. නේද? ඉලනාග රජතුමා. හරි. එතකොට ඒකට අපි කියනවා තිස්ස වැව. සමහර අය කියනවා තිස්ස මහරාමේ වැව. හරි. ඉතින් ඔන්න ඔය යුගයේදී තමයි පොඩි අපි විවාගාව කරන්න පටන් ගන්නෙ. ඊට පස්සේ අපේ අය ওই වගේ අමුණු බැඳලා ඇලවල් කපලා විශාල වැවුම් හදලා පූර්වගාව පටන් ගන්නවා. ඉතින් අන්න ඒක දෙවෙනි එක. පුතේ ඊළඟ තුන්වෙනි එක තමයි සත්ත්ව පාලනය. යැපීම් ක්‍රමයේ ඊළඟ එක තමයි සත්ත්ව පාලනය. සත්ත්ව පාලනය. එතනදී ගව පාලනය ප්‍රධානයි. නේද? ගවයාගේ අපි පස්කෝ රස ගත්තා. හරි. ඊළඟට අපි එළුවන් අපි කුකුලන් අපි ඇති කරා. ඉතින් මෙන්න මේවා තමයි පුතේ මුල් ඓතිහාසික යුගයේ යැපීම් ක්‍රම. හේන් වගාව ප්‍රදාන වීම එක. ඒක අනිවාර්ය එක. දෙක තමයි මඩ බොවිත නැත්නම් ගුඹුරු වගාව වී වගාව තුන සත්ත්ව පාලනය. හරි. ඔය විදිහට ගන්න ඕනේ කුසිකර්මාන්තය කියලා පුතා ගත්තොත් මේ ඔක්කොම ඉදින්ද ගියාම අපිට කො ඊළඟ ඒවා එනිසා කල්පනා වෙන්නේ නේද? හරි. දැන් ඉතින් මේ ප්‍රශ්නේ තව කෑල්ලක් අහලානේ. ජනාවාසවල ස්වરૂපය. එහෙනම් මතකයි නේද? ඈ? ජනාවාසවල ස්වરૂපය පුතේ මොකද්ද? වැව් කේන්ද්‍ර කරගෙන ගම් පිහිටා තිබීම. ආන්න වැවක් කේන්ද්‍ර කරගෙන ගමක් පිහිටා තිබීම. හරි වාපීගම් අන්න එක වැවක් කේන්ද කරගෙන ගමක් පිහිටා තිබීම අන්න පළවෙනි කාරණේ වාපීගම් මහා වංශයේ තියෙනවා උදාහරණ හුන්දරි වාපි සුමන වාපි කඩහ වාපි විහාර වාපි හරි අන්න පුතා ඔය ටික ලියන්න ඔන්න ජනාවාසවල හැඩේ ස්වරූපයේ දෙවෙනි එක උර්ථීන් අනුව ගම් පිහිටා තිබී විවිධ උර්ථීන් අනුව ගම් පිහිටා තිබීමත් අන්න ජනාවාසවල ස්වરૂපය මොනවද මොනවද ඒ කුඹකාරගාම වලන් හදන අය නේද ගෝපාලගාම ගවයන් රැකබලා ගන්න අය වඩකීගාම වඩුවන් හසීකාරගාම ගොවියන් ඉන්නේ කේවට්ටගම් දීවරයි හරි දෙකයි විවිධ කාර්යයේ පදනම් කරගෙන ගම් පිහිටා තිබීම අන්න තව හැරයක් තව ස්වરૂපයක් විවිධ කාර්යයේ පදනම් කරගෙන ගම් පිහිටා තිබීම මොනවද පුතේ ඔලගම් නේද පට්ටනගම් නියම්ගම් නියම්ගම් කියන්නේ වරායාසිතේව පට්ටනගම් කියන්නේ වරායාසිතේව නේද අර නියංගම් කියන්නේ වෙළඳ ගම්. වලගම් කියන්නේ ජනතාව අතහැර දැමු ගම්. හරි. ඉතින් ඔන්න පුතේ මේ පාඩමෙන් අහන්න තියෙන මේ පාර අපේ අනුමාන පුතාලා ඉතින් මම දුන්න වර්ගීකරණ සටහන. හරි. මේ වර්ගීකරණ සටහනේ ඔය පාඩමෙන් අහපු ඕලිවර් ප්‍රශ්න ටික තියෙනවා. අන්න ඒවත් බලාගන්න. හරි. ඒ ටිකත් බලාගෙන ඒකටත් උත්තර හොයාගෙන ඉන්න. ඒ ටිකයි මේ ටිකයි බලලා ගියාම ඔය පාඩමේ ප්‍රශ්නයක් ආවොත් 18යි බහුවර්ණ වලින් ආවොත් දෙකක් 20යි ලකුණු 20යි සුවර් හරි එහෙනම් අපි ඒක ඉවරයි අපි යන් ඊළඟ ප්‍රශ්නේ පුතා ඊළඟ ප්‍රශ්නෙට අපේ තුන්වෙනි ප්‍රශ්න අංකය අපේ තුන්වෙනි ප්‍රශ්න අංකයට අපි යන්න සූදානම්. හරි. 3-1 කියන්නේ අපි අර කොටස් සෙල්ලෙක් පැත්තට ටිකක් අවධානය යොමු කරගමු නේද? බලන්න. සුමනගේ පවුලට අයත් ගෘහපතිකු භික්ෂුන්ට ගල් ගුහාව පූජා කළ බව හා සඳහන් සෙල්ලෙක්. පුතේ මතක නම් කියන්න බලන්න. භික්ෂුන්ට ගල් ගුහාව පූජා කර සුමනගේ පවුලට ගෘහපතීන් ගැන සඳහන් සෙල්ලිපිය මොකක්ද?
අන්න හරි අනුරාධපුරය පෙරිය පුලියන් කුලම සෙන්පි හරියට හරි නියමයි අනුරාධපුරය පෙරිය පුලියන් කුලම අනුරාධපුරය පෙරිය පුලියන් කුලම සෙල්ලිපිය ගාමික සිව ගාමික සුමනහා ගාමික තිදෙන භික්ෂුන්ට කල්පවා පූජා කළ බව සඳහන් සෙල්ලිපිය මොකද්ද පුතේ අන්නහරේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ සිතුල්පව්ව කොරවක්ගල හරියට හරි පුතේ නියමයි හම්බන්තොට දිස්ත්‍රික්කයේ සිතුල්පව්ව කොරවක්ගල ගමිකින් ගැන සඳහන් වෙ සෙල්ලිපිය පට්ට සතුටුයි වල උත්තර ටික දෙද්දියා හරි සී භික්ෂුන්ට ගල්ගුවා පූජා කළ පරුමයිකෙකු වරයෙකු තොට බොජ කියන නමින් හැඳුතු සෙල්ලිපිය අන්න හරි පුතේ දඹුල්ල කණ්ඩලම කොත්ගල් කන්ද සෙල්ලිපිය නේද දඹුල්ල කණ්ඩලම කොත්ගල් කන්ද සෙල්ලිපිය හරි දඹුල්ල කණ්ඩලම කොත්ගල් කන්ද සෙල්ලිපිය තමයි ඒකට උත්තරේ අපි යනවා ඊට පස්සේ පුතේ ගමිකයින් නිතුකල කාර්යයන් දෙකක් තුන්වෙනි පාඩමත් මට ටිකක් මේ පාර හිතුණා ඒ කියලා ඉතින් ඒ නිසා තුන්වෙනි පාඩමෙන් ටිකක් දැම්මා ඈ ඉතින් අපි බලමුනේ සමහරක් දෙවෙනි පාඩමටම සම්බන්ධ කරලා තුන්වෙනි පාඩම අහන්නත් පුළුවන් එහෙමත් අහනවා පාඩම් දෙකකින් එකතු කරලා ප්‍රශ්නත් අහනවා හරි ගමිකේ ඉතුකල තු කාර්යයන් කිව්වම් පුතේ වදන්නවා ගමේ පොදු වැඩවලට නායකත්වයේ දීම හරි එකක් ගමේ පොදු වැඩවල නායකත්වය දීම අපි දන්නවා වැව් නඩත්තු කිරීම ජලය බෙදා හැරීම මේවා පොදු වැඩ එහෙනම් ගමේ පොදු වැඩවල නායකත්වය දෙනවා දෙක ආනේ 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 ආවා විවාහ කටයුතු කර දීම ආවා විවාහ කටයුතු කර දීම නේද ඒකත් ගත්තා ආවා විවාහ කියන එකේදීම තියෙනවා ඔව් අපි සිතියන් ටික පුතේ මේකේ අන්තිමට අපි කරමු පුතේ අන්තිම තමයි ආවාහ විවාහ කටයුතු කර දීම කියන එකත් එක්කම ඊළඟට එනවා ආ ආ ආ ආරවුල් විසඳීම තුන්වෙනි එක ආරවුල් විසඳීම එහෙනම් ගමික කරන ප්‍රධාන වැඩ තුනක් ඕවාම ලියන්න ඕවාම ලියන්න ඈ හරි පුතේ තුනේ තුන වැව් පද්ධතියක් ඉදිකිරීමේ අරමුණු දෙක වැව් පද්ධතියක් ඉදිකිරීමේ පළවෙනි අරමුණ තමයි පුතේ ජලය සංරක්ෂණය කර ගැනීම ජලය ගබඩා කිරීම කියන එක ජලය සංරක්ෂණය කර ගැනීම ඉහළ වැව වර්ෂා පතනයෙන් හරි කොහොම හරි පිරෙන විට පහළ වැව් වලට ජලය ගලා යාමට සලස්වා පහළ වැව් වල ජලයත් පුරවා ගැනීම නේද ඒ කියන්නේ ජල සංරක්ෂණය ඒක තමයි පළවෙනි අරමුණ. වැව් පද්ධතිය. වැව් ගොඩක්. එල්ලංගා. වැව් ප්‍රපතනේ. මතකයිනේ කිව්වා. වීලි කලාපයයි කිව්වේ එල්ලංගා. හරි. පුතේ දෙවෙනි අරමුණ තමයි පස්සේ තෙතමනේ ආරක්ෂා කිරීම. පුතේ අපිට පෙළ පොතේ ගොඩක් වෙලාවට දීලා තියෙන්නේ පස්සේ තෙතමනේයි ජල සංරක්ෂණයයි පස්සේ තෙතමනේ ආරක්ෂා කිරීම. ඔව් ගංගා වතුර පාලනය කිරීමත් ගන්න පුළුවන්. හැබැයි ඉතින් අපේ පෙළ පොතේ ප්‍රධාන කාරණා දෙක දීලා තියෙන්නේ ජල සංරක්ෂණය කිරීමයි පස්සේ තෙතමනේ ආරක්ෂා කිරීමයි. ඉතින් ඒ නිසා අපි ප්‍රමුඛතාවය දෙමු ඒවට. තුනක් ඇහුවොත් කියමු ගංගා වතුර පාලනය. ආ එහෙම කරමු ඈ. හරි අපි හැම වෙලේම ප්‍රමුඛතාවය පෙළ පොතනේ. හරි. පුතේ 3-4 තුනේ හතර අන්න පුතේ කඩලා නේද තුනේ හතර ටිකක් කඩලා කොටස් වලට ඒ ඒ ඒ ඒ කියලා දාලා තියෙනවා ආ ඒ කියලා දාලා දැන් පුතාලා දන්නවනේ මේවට හයිලයිට් වෙන්න ඕනේ නේද පුරාණ රජවරු ආ යාලා තමයි අපි දන්නවා පුරාණ රජවරු ජනතාව ඉදිරියේ පෙනී සිටීමටගත් උත්සාහය අනුව
ගොඩනැගී ඇති රාජ්‍ය සංකල්ප අනේ 3 4 ඒ වලින් අහන්නේ රාජ්‍ය සංකල්පනේ අර එක එක රජවරු ජනතාව ඉදිරියේ පොරවල් වෙච්ච විදිය තියෙනවා එක එක ඒවා කරපු විදිය නේද පුතා අන්න හරි සෞමදි එකක් තමයි දේවත්ව සංකල්පය දේවත්ව සංකල්පය හරියට හරි බෝධිසත්ව සංකල්පය චක්‍රවර්ති සංකල්පය හරි සෙනුදි චක්‍රවර්ති සංකල්පය හරි කවුමදි පර්වත රාජ සංකල්පය පර්වත රාජ වන්න සංකල්ප නේද හැබැයි මෙතන කියනවා දෙකක් සඳහන් කර ඉන්න එකක් විස්තර කරන්නලු එහෙනම් පුතේ ඔය කියපු වෙලෙන් දෙකක් ලියන්න හරි දේවත් සංකල්පේ පරමාර්ථ සංකල්පේ ඔහොම දෙකක් ලියනවා එකක් විස්තර කරනවා එහෙනම් ඔයා ලියනවා ඔන්න දේවත් සංකල්පය කියලා මාතෘකාව වගේ විස්තර කරනවා හරි දඹුලු විහාරයෙන් හමු සෙල්ලිපියකට අනුව කූටකන්න අබේ රජතුමාව නර ඉසර යන ලෙස හඳුන්වා තිබේ නරේස්වර යනු නරේස්වර ය නරේස්වර යනු නරයන්ට හෙවත් මිනිසුන්ට අධිපති දෙවියන් වන ඊශ්වර දෙවියන්ය එහෙනම් කූට කන්න අපේ රජතුමා ඊශ්වර දෙවියන් ලෙස හඳුන්වාගෙන ඇත ඒ අනුව ඔහු මිනිසුන්ට අධිපති දෙවියන් ලෙස අනුරාධපුර යුගයේ රජකරන කාලයේ පෙනී සිටීමට උත්සාහගෙන ඇති බව මෙයින් පැහැදිලි වේ ඒක ලියනවා තවිනා දේවත සංකල්පෙට මින්නේරිය දෙවියන් මාසෙන් රජතුමා මින්නේරිය වැවසාදා කුසිකර්මාන්තයේ සඳහා චලයේ විදෑහැර නිසා ඒ ප්‍රදේශවාසීන් මාසෙන් රජුව මින්නේරිය දෙවියන් ලෙස හඳුන්වා වැඳුම් පිදුම් කර තිබේ අදත් ඒ සඳහා වැඳුම් පිදුම් කරනු ලැබේ අන්න ලියනවා පුතේ ඔන්න විස්තර හරි ඒ වගේ පුතාලට පුළුවන් ඔක ලියන්න පුතේ මේ පාර එකක් මෙහෙම සමහත් දෙකක් විස්තර කරන්නත් දෙන්න පුළුවන් ඉතින් ওই සංකල්පේ ලියලා විස්තරේ ලියන්න හරි එහෙනම් එහෙමයි ඒක ලියන්නේ ඈ හරි ආ බී ඒ හතර වෙනි කොටසේ බී අහනවා පුතේ වෙන්න මෙහෙම බී අහනවා පුරාණ රජවරුන්ට රාජ්‍ය උරුමේ ලැබුණු ප්‍රධාන ආකාර දෙක සඳහන් කර ඉන්න එකක් රාජ්‍ය උරුමය අන්න හරි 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 පියාගෙන් පුතාට රාජ්‍ය උරුමය ලැබීම මේ පියාගෙන් පුතාට කියලා එහෙම ලියලා තියන්න එපා පියාගෙන් පුතාට රාජ්‍ය උරුමය ලැබීම එහෙම ලියන්න අන්න එක දෙවෙනි එක සහෝදරයාගෙන් සහෝදරයාට එහෙම තියන්න එපා සහෝදරයාගෙන් සහෝදරයාට රාජ්‍ය උරුමය ලැබීම එහෙම ලියන්න වාක්‍යයක් විදිහට ඈ කළු පෑන කළු පෑන කළු පෑන මතකයිනේ ඒකෙන් ඈ හරි උතේ එකක් විස්තර කරන්න ඕනේ ඔව් අපි එකක් විස්තර කරද්දි මෙහෙම ලියනවා පියාගෙන් පුතා රාජ්‍ය උරුම ලැබුණ එක නම් ලියා හැකි කාවන්තිස්ස රජතුමාගෙන් දුටු ගැමුර රජතුමා රාජ්‍ය උරුම ලැබුණා කියන එක ලියන්න වසබ රජුගෙන් වංකනාසික තිස්සට පියාගෙන් පුතාට නේද හරි සහෝදරයාගේ සහෝදරයාට මතකයිද පුතේ දුටු ගැමුරුගෙන් සද්දා තිස්ස දේවානම් පිතිස්සගෙන් පස්සේ උත්තිය මහසිව සූර තිස්ස ආසේ නේ ආන්නේ අයට පිළිවෙලින් ලැබෙනවා නේද හරි ඉතින් ඕවා මතක තියාගන්න එතකොට වැඩේ හරි පුතේ එහෙනම් පහ තුනේ පහ තුනේ රොමිලක්කම් පහ පුතාට කියන්නේ මේ දවස් ටිකේ අපි පැය 4 5 පන්ති කරේ අපේ ෆිසිකල් ක්ලාස් වල සමහර පන්ති අපි 12 12 මාර එක වෙනකම් කරා ඉතින් හැම පන්තියක්ම පැය 4ක් 5ක් කරා පුතේ ඒ හන්ද දැඩි මහන්සියකින් ඉන්නේ මේ දවස් වල උගුර කියන එක ඉවරයි උගුර ගිහිල්ලා බේතුත් ගනල් දෙන්නේ කතා කරන්න බැරි මට්ටමේ මේ ඊටි බොහොම ආරෙම අද අනිත් පාරෙන් කරන්න ඕන කියලා මෙච්චර වේදනාව තියාගෙන මේවා
ඉන්න නැති වචන ගන්නට ඉදදි පරිමෙන් තමයි මේ කරන්නේ ඔයාලා වෙනුවෙන් අපේ කොල්ලෝ ටික කෙල්ලෝ ටික වෙනුවෙන් හරි උඹලා ගැම්මක් ගන්නවා කියන්නේ ලෙඩ කොහෙන් යනවද නැහැ හරි රයිට් පුතේ හා රෝමිලකම් පහ මෙන්න මේ ABC යටතේ දක්වා තියෙන රජවරුන්ගේ බලය මද්දගත කිරීම සඳහා කරපු සේවාවන් පණ්ඩුකාභය පණ්ඩුකාභය ගැන මේ පාර එන්න පුළුවන් පුතේ නිසා මම යව දැම්ම බලය මද්දගත කරන්න කරපු එක එකක් තමයි මාමා වරුන්ව මරලා නැත්නම් ප්‍රාදේශීය නායකයින් විනාශ කර එම ප්‍රදේශය ඒකරාශී කරගන්න රජවීම හරි ප්‍රාදේශීය නායකයන් ඒ කියන්නේ මාමා වරුන් විනාශ කර ඒ ප්‍රදේශය ඒකරාශී කරගන්න ඒ කියන්නේ ඒ එම ප්‍රදේශය ඒකරාශී කරනවා කියන්නේ මද්දගත කරගෙන රජ වෙලා අනුරාධපුර රාජධානිය ගොඩනගනවා එහෙනම් එයාගේ පළවෙනි සේවය නේද හරි ඒක තමයි බලය මද්දගත කරන්න කරපුවා ඉතින් ඒවා මතක තියාගන්න අඬුකාබේ ගැන ටිකක් බලා ගන්න හරි දුටු ගැමුණු රජතුමා කරේ පුතේ අනුරාධපුරේ පාලනය කළ එළාරව පරාජය කර අනුරාධපුර රාජ්‍යයේ බලය අල්ලාගෙන අන්තර්ජාතික වෙළඳ බලය ලබා ගන්න නේද එයාගේ තව සේවාවන් ගොඩක් තියෙනවා සුබ සාධනේ පැත්ත ආගමික පැත්ත ඒවා අපි කියලා තියෙනවා බලා ගන්න පළමු විජේබාහු කරන සේවය තමයි බලය මද්දගත කර කිස්තු වර්ෂ 2017 ඉඳන් 2070 වෙනකම් අවුරුදු 53 මගේ පොළොන්නරුව මුල් කරගෙන හිටපු දකුණු ඉන්දියේ චෝලෙයින්ට ගහලා චෝලින්ව පළවා හැරල් පොළොන්නරුව මධ්‍යස්ථානය කරගෙන රජ වෙනවා අන්න යාගේ සේවය එනිසා පළමු විජේබාහුගෙත් කියනවා ආර්ථික ආගමික දේශපාලනයේ දේවා බලා ගන්න හරි විශේෂයෙන් මේ රජවරු තුන්දෙනාව බලා ගන්න තව දේවානම් පිටිස්ස ගැන චුට්ටක් බලා ගන්න මේ මං කියන ඒවා ටිකක් අනිවාර්යෙන් හයිලයිට් වෙන්න ඕනේ හරි ඔයාලට අඟහරුවාද හවස අඟහරුවාද රෑ අඟහරුවාද නෙමේ බදාද දෙලි වෙන්න පාන්දර මේවා බලා ගන්න වෙනවා නේද හරි එහෙනම් ප්‍රශ්න තුනක් ඉවරයි ප්‍රශ්න අංක හතරට අපි යනවා ප්‍රශ්න අංක හතර උදේ මං කිව්වා මේ පාර අපිට හතරෙනි පාඩමේ ප්‍රශ්නයක් එයි කියලා ඒ නිසා මම මේකට එකක් දැම්මා ප්‍රශ්න අංක හතර ප්‍රධාන ප්‍රශ්න අංක හතර ඔව් පුතේ මේ තවත් මැසේජ් එනවා සමහර යාළුවෝ සම්බන්ධ වෙලා නැහැ කියලා මේ පුතේ යාළට ඔයාලා මැසේජ් එකක් දෙන්න ඔතන ඉන්න ගමන් අපේ YouTube live යනවා කියලා හරි ඉතින් ඔයාලට පුළුවන් අපේ ගිහිල්ලා live බලලා විතරක් නෙවෙයි පුතාලට පුළුවන් ඕන්න YouTube එකේ බලන්න වෙනස්සක් විදිහට බලන්න විතරක් නෙවෙයි පුතේ අපිට දෙන්න පොඩි comment එකක් දාලා දෙන්න පොඩි ගැම්මක් මුළු ලංකාවටම යන්න හරි ඊට පස්සේ පුළුවන් නම් ඔක link share කරන්න හරි ඊළඟට අපිට දෙන්න ඉතින් පොඩි support එකක් පුළුවන් තරම් subscribe කරන්න කියලා යාළුවන්ට හරි අපි දානවා ඉස්සරහට තව මීට වඩා පොඩි පොඩි අපි විජේපා කොල්ලේ වගේවත් දැම්මා නේද එක එකව දැම්මා ඉතින් ඒ වගේ අපි දානවා හැම වෙලේම video ඉස්සරහට මීට වඩා වෙනස් තැන්වල කරලා විශේෂයෙන් පුතේ අපි යනවා අනාගතයේ අදාළ තැන්වලට හරි අපි බලංගොඩ සමනගම ගිහිල්ලා සමනගම යකඩ උදුන් ළඟ ඉඳලා ඉස්සරහට අපි පාඩම් කරනවා පායංගල ලෙනේ ඉඳලා කරනවා හරි ගල්පාලම උඩ ඉඳලා අපි ඉස්සරහට වැඩ කරනවා අන්න ඒවා අපි ඔක්කොම වීඩියෝ අපි අපේ YouTube එකට දානවා ඉතින් ඒ නිසා ඔයගේ යාළුවෝ ඔයගේ හිතවත් අය පුතේ ඔක්කොම කියන්නේ subscribe කරලා තියන්න කියලා නංගිල මල්ලිලාට මොකද යාළට වටිනවා ඊට පස්සේ ඔයාලට වඩා දේවල් ටිකක් ඉතින් යාළට යයි එකට කරන්න දෙයක් නැහැ. ඒකට හේතුව පුතේ මේ කොරෝනා වසංගතයත් එක්ක මට මේ තිබ්බ සලසුම් ඒ අවුරුද්ද දෙකේ කරන්න බැරුව ගියා. අමක් නැහැ. අපි ට්‍රිප් එකක් යනවා නේද? අපි ට්‍රිප් එකක් යනවා අපේ ඕලෙල් විභාග ඉවර වුණාට පස්සේ. අපේ ඕලෙල් ලියපු අපේ පැටවුට් එක එක්ක ගන්න. ඉතින් ඒ නිසායි පොරොන්දු දීලා තිනවා අපේ ෆිසිකල් ක්ලාස් වලට. ඒ නිසා ඕලෙල් ලියලා ඉවරුණු ගමන්
පුතාලා ගෲප් එකකට දාන මැසේජ් එක මං එනවා ඒක න කතා කරන්න. ඒ අදාළ ස්ථාන වලට. හරි අපි හොඳ එකක් යන්න. දවස් දෙකක් නේද අපි කතා වුණේ එහෙමයි දවස් දෙකක් ෆැක්ටර් ට්‍රිප් එකක්. හරි. I think අපි යනවා හතර එක පුතේ උපසග්ග රෝගනාසා ඉදි කිරීම ඔයාලා දන්නවා. උපසග්ග රෝගනාසා කියන්නේ පුතේ අර අනුරාධපුරයේ ප්‍රදේශයේ පැතිර ගිය දරුණු උණ රෝගයේ පාලනයට හදනවා රෝහල්. එහෙනම් ඔයා දන්නවා ඒක හදන එක්කෙනා කවුද කියලා? කවුද? ආයිස් අම්මා නියමයි. හතරවන කාශ්‍යප මරු. හතරවන කාශ්‍යප තමයි හදන්නේ. පුතේ ඊළඟට ප්‍රසවන්දි නාමශාලා. ප්‍රසවන්දි නාමශාලා කියන්නේ පුතේ මාතෘ නිවාස ගැබිනි මව්වරුන් වෙනුවෙන් හදපු ශාලා රෝහල්. මාතෘ නිවාස දරු ප්‍රසූතාගාර හරේ හරි හරි කමදී පළවෙනි උපතිස්සරයි. පළවෙනි උපතිස්සරයි. හරි පුතේ ඔතන තව එක්කෙනෙක් ඉන්නවා එයාව ඕන ලියා ගන්න නිකන් පැත්තේ සුප්තිශාලා. සුප්තිශාලා හදන්නේ පණ්ඩුකාභය. එකක් දාගන්න පැත්තකින්. සුප්තිශාලා හදන්නේ පණ්ඩුකාභය. ඒක පුතේ අර බ්‍රාහ්මණයින්ට වැඳුම් කිඳින් කිරීමටයි මාතෘ නිවාස. අටුවා ගන්තු වල තියෙනවා නේද මාතෘ නිවාස කිය. ඉතින් ඒකක් දාගන්න. තව ඉන්නවා බුද්ධදාස රජතුමා රෝහල් ඉදි කරා කිය. හරි අපි දන්නේ නැහැ මේවා විස්තර කරන්න දෙයි දන්නේ නැහැ. හරි පොදු සෞඛ්‍ය පාසුකම් දිනු කිරීම ත දායකෝ රජවරුන් තිදෙනෙක් පිළිබඳ විස්තරයක් ලියන්න කිව්වොත් ලියන්න. පස්සන මහින්ද රෝහල් වලට පාසුකම් නේද මතකයිනේ. හරි පත්තින දේවාලයක් විවෘත කිරීමට ඉන්දියාවේ චේර රාජ්‍යයට ගියේ කෙනා. ආන්න හරි පළමු ගජබාහු කලවෙනි ගජබාහු නේද. හරි පුතේ එතනදී ඔය ඔය ඕක අහන්න පුළුවන් මෙහෙම. පුරාණ රජවරු රාජතාන්ත්‍රික සම්බන්ධතා පැවැත්වූ බව කරුණු තුනකින් විස්තර කරන්න. රාජතාන්ත්‍රික විදේශ සම්බන්ධතා. එහෙනම් පුතේ ඔන්න දකුණු ඉන්දියාවේ චේර රාජ්‍ය සමග සම්බන්ධ පැවැත්වුවා නේද කලමු ගජබාහු. හයවන අග්ගබෝධි රජු විසිවතාවක් චීනට දූතව යවුවා. බාතිකාභය රජු රෝමයට දූතයවලා විදුරු පපුළු ගෙනල්ලා රුවන්වැලි මහාසෑයට ආලෝක පූජාවක් කළා. පළමු විජේබාහු රජු කාලිංග දේශයෙන් තිලෝක සුන්දරිය ගෙනාවා. පාණ්ඩ දේශයේ කුමරෙට නංගිව දුන්නා මිත්තා කුමරිය. මතකයිනේ ඕවා මතක තියාගන්න ඕවා එයි ඈ ඕවා එයි ඈ. හරි ඒකයි. හරි හතර දෙක. හතර දෙකත් අතිශය වදිනවා. අතර දෙක අර සෙල්ලිපිටි කෑ මේවා බහුවර්ණ කියනවා. ඒ නිසා මේවා අතාරින්න එපා. මුතුගල්ල සෙල්ලිපිය පොළොන්නරු දිස්ත්‍රික්කේ මජ්ක්‍ධිම නම් කම්හලුව කරුවා ගැන නේද. මුතුගල්ල සෙල්ලිපි තියෙනකදී පොළොන්නරු දිස්ත්‍රික්කේ හරි පොළොන්නරු දිස්ත්‍රික්කේ මජ්ක්‍ධිම නම් කම්හකරුවෙක් ගැන. ඒක ලෝක කර්මාන්තෙ තිබ්බා කියන්නේ සාක්ෂිය. මණ්ඩගල සෙල්ලිපිය හම්බන්තොට දිස්ත්‍රික්කේ පුතේ තුලදර සුමන රන්කරුවා ගැන සඳහන් වෙනවා. ස්වර්ණකාර නේද. හරි හම්බන් දිස්ත්‍රික්කේ තුලදර සුමන ගැන. වේගිරිය දේවාල ලිපිය. වේගිරිය දේවාල ලිපිය අය තියෙන්නේ මහනුවර දිස්ත්‍රික්කයට. ඇද්දත් කැටියම් කරුව ගැන. ඇද්දත් කැටියම් කරුව ගැන. දටික සුමන ගැන තියෙන්නේ. දටික සුමන. හරි ඒකත් මතක තියාගන්න. වෙහෙරකම සෙල්ලිපිය. ඒකත් හම්බන්තොට දිස්ත්‍රික්කේ. වෙහෙරකම සෙල්ලිපිය හම්බන්තොට දිස්ත්‍රික්කේ පුතේ. පේස කර්මාන්තය තිබ්බා කියන්න. රෙදිවීම තිබ්බා කියන්න නේද. හරි තතවය තන්තුවාය නූල් කටින්න මතකයිනේ. හරි පුතේ ඔන්න ඔවා මතක තියාගන්න. මොකද මේක මෙතන මෙහෙම ඇහුවට සමහරලාවට පුරාණයේ පැවති කර්මාන්ත දෙකක් පැහැදිලි කරන්න කියලා අහයි. ඒක එහෙම අහයි ඈ. අහයි ඈ. එයන්ද මාක් කරනවා මාක් කරන්න දෙයක් නැහැ ඉතින් මේවා ඔක්කොම ඉතින් අහයි ඈ. හරි හතරේ තුන. හතරේ තුන යන්න එපා ඉන්න. හතරේ තුන උදේ අපි ප්‍රශ්නේ හයිලයිට් කරගමු නේද.
පුරාණ ආර්ථිකය ආහාහා එහෙනම් බලමු මේ අහන්නේ ආර්ථිකයනේ හැබැයි දැන් නෙමේ පුරාණ ආර්ථිකය අතීතයේ ආර්ථිකය ආර්ථිකයේ හැදදිබලු ගොවිතනයි බෙලදාමයි එහෙනම් පුතේ ඔන්න ආර්ථික එක සාධකයක්ලු ගොවිතන අනිත් එක බෙලදාමලු ඉතින් මෙන්න මේකෙන් විස්තර කරන්න කියනවා මේවා හැම මේ පාර ඉතින් ඈ බලාගමුනේ ඈ හරි උදේ එහෙනම් පුරාණයේ ආර්ථිකයේ වෙලඳාම කිව්වම ගොවිතැන කිව්වම මේක අපි කොටස් තුනයි නේද හරි හේන් ගොවිතැන ඊළඟට කුඹුරු ගොවිතැන සද්ද පාලනය හරි පුතාලට පුළුවන් හේන් ගොවිතැනේ ලස්සනට ලියන්න නේද හේන් වර්ග තියෙනවා නවදැලි හේන කනත් හේන හේන් මගාවේ කටුසර භෝග වගා කරනවා හරි ඊළඟට හේන් වගා වැය කරනවා බදු වර්ග කැටි අඩ කෙටු කන බාය නිස්සංක මල් ඒවා අයින් කරනවා හරි ඒවා සිල්ලිපි වල මේවා පිටිබිම් කියලා තියෙනවා නේද ඉතින් අන්න ඒවා ටික හේන් වගාවේ ලියනවා කුඹුරු වගාවේ ලියනවා පුතේ කුඹුරු වී වගාව සඳහා කුඩා ඉඩ ප්‍රමාණයේ කුඹුර කුඹුරු විශාල ප්‍රමාණයක් ඉඳන් එකතු වෙලා කෙත කන්න කුඹුරු වගා කිරීම සඳහා කන්න භාවිතා කළා යල කන්න මහ කන්න මැද කන්න කුඹුරු වගාවට ජලය ගත්තා ගංගා හරස් කරලා ඇලවේලි බැඳලා නේද මේ මේ ගංගා හරස් කරලා වේලි අමුණු බැඳලා ඇලවල් කපල වතුර ගත්තා මෝසම් වර්ෂාවෙන් ගත්තා වැව් වලින් ගත්තා අර මහා පරාක්‍රම බෞගි ප්‍රකාශය අහසින් වැටෙන එක දිය බිඳක්වත් ඔවලියන් හරි අන්න කුඹුරු වගාව සත් පාලනය ගව පාලනය අර දන්නවනේ අර අපේ හතුමාගේ තියෙන පුතේ අපේ කොළඹ කෞතුකාගාරයේ සෙල්ලිපිය කිරිගිරි කියන පදේ තියෙන. කිරිගිරි කියන්නේ කිරිගන්න ගවය. ඒක ලියනවා. පස්කෝ රස ගන්නවා. ඒව ලියුව හැකි. නේද? ඊට පස්සේ පුතේ අර සීගිරියේ නාගපබ්බ විහාරයේ ධාතු ගර්භයේ තිබිලා හම්බ වෙන කැටේමක නේද? ගල් කැටේමක. ගෘහණියා කිරදෝනාකාරයේ කැටේමක් තියෙන. අන්න ඒක ලියුව හැකි සත්‍ය පාරණය. ඊට පස්සේ එළු කුකුල් පාලනය ගන්නවා එළු කුකුල් පාලනය ගත්තාම වාට තියෙන උදාහරණයක් පොළොන්නරුවේ මැදිරිගිරිය ඇත්වෙහෙර ප්‍රධානගර රෝහලේ රෝගීන්ට ස්වභාවිකව මිය ගිය එළුවන්ගේ සහ කුකුලන්ගේ මාංශ පමණක් ලබා දිය යුතු බව ඔය ටික දැන් ටිකක් මං පොඩක් ඉතින් ඔයාලට ලියන්න දෙදී මේවා ක්‍රිය කර කර යන්න බෑ පුතේ. ඔයාට දැන් හිට බුද්ධාගම නේද? සෝරි ආගම තියෙනව නේද? මට හැම වෙලේ බුද්ධාගම කියනවා. එතකොට අපි කතෝලික ආගම, අපි ඉස්ලාම් ආගම, අපි හින්දු ආගම හිට ලියන්න වෙනවා. ඉතින් පුතේ ඒක පාඩම් කරන්න ඕනේ හන්ද තමයි මම මේ පොඩ ස්පීඩ් යන්නේ. පුතාට පුළුවන් සමුදානේ මේ අඟහරුවාදා සිංහල ඉවරලා ඇවිල්ලා ආචුට්ටක් වුණා මේවා ඉතින් අදාළ තැන් බලන්න රෙකෝඩින් එක දෙන්න එදා රෑට හරි ගමන් නැහැ රෑට අවශ්‍ය තැන චුට්ටක් ඕනනම් ආයෙ බලා ගන්න හරි බදාදට විභාගෙට යන්න කලින් පාන්දර ඕන ඒ වෙලාවේ හරි චුට්ටක් බලා ගන්න අහන්න ආයසරයක් ඕන හරි ඉතින් ඔන්න ඔය ටික තමයි පුතේ ගොවිතැන විදිහට අපි පුරාණයේ විස්තර කරන්නේ වෙළඳාම කිව්වා පුතේ ඔයාලට වෙළඳාම විස්තර කර හැකි වෙළඳාමේ පුතේ වෙළඳ නීති දේශීය විදේශීය වෙළඳාම කියලා කඩා ගන්න හරි පුතා මෙතන වෙළඳාම දේශීය විදේශීය කියලා කඩා ගන්න හරි එහෙනම් අපේ තිබ්බා ඒ කාලේ දේශීය විදේශීය වෙළඳාම දේශීය වෙළඳාමේ තිබ්බා වෙළඳ පොළවල් හරි උදාට පුළුවන් ලියන්න අනුරාධපුරයේ දකුණු දොරටුව අසල තිබ්බ කාලසුමන වෙළඳ පොළ
බදුල් සොරබරවැව කෝපිටි ගමුව වෙළඳ පොළ ඔන්න වෙළඳ පොළවල් තිබ්බා කියන එක ලියන්න පුළුවන් වෙළඳ නීති තිබ්බා දේශීය වෙළඳ නීති තිබ්බා කියලා ලියන්න පුළුවන් අන්න එක ලියන්න පුළුවන් හතරමුද රජතුමාගේ කෝපිටි ගමුව තැම් ලිපියේ තිබ්බ වෙළඳ නීති අර බුලත්කුවක් වෙළඳාම් කරනවා නම් ආවරණය කරපු ගෘහයක් යට වෙළඳාම් කරන්න ඕනේ කොහෙදා වෙළඳාම් කරලා වුණොත් තෙල් බද්දක් ගෙවන්න ඕනේ මතකයි අන්න ඒවා හරි ඊළඟ කියන්න පුළුවන් අම්ල ව්‍යාපාර සිද්ධ කරා කියලා සියඹල වෙළඳාම සීගිරි ප්‍රදේශයේ අමුණු සෙල්ලිපියක තියෙනවා නේද හරි ඉතින් අභ්‍යන්තර කඩ විදි තිබ්බා කියලා ලියන්න පුළුවන් හරි ඔය වගේ වෙළඳාම ගැන දේශීය වශයෙන් ලියන්න පුළුවන් විදේශීය වෙළඳාම ලියන්න පුළුවන් විදේශීය වෙළඳ සංවිධාන මෙරට තිබ්බා කියලා උදාහරණ දකුණු ඉන්දියාවේ නානා දේශී වළඤ්ඤාර අයඳුරුව අප්ගනිස්ථානයේ සිට මෙහි පැමිණි කාම්බෝජවරු කබුජ මහ කුගිය බොවත්තේගල සෙල්ලිපිය තියෙනවනේ ඊට පස්සේ තව ලියන්න පුළුවන් පුතේ විදේශී වෙළඳාම් මුල් කරගෙන ආනයන අපනයන වරායන් තිබ්බා මහා තිත්ත ජම්බුකෝල පට්ටන ගෝ කන්න ගොඩවාය හරි ඊට පස්සේ ආනයන අපනයන වෙළඳාම භාණ්ඩ කරා හරි ඒක ලියන්න පුළුවන් මොනවද ඔයාලට ලිව්ව හැකි නේද මෙහෙන් අපි අපනයනය කරපුවා එහෙන් ගෙනාපුවා හරි ඔය කියන්නේ ඔක්කොම ලියන්න පුළුවන් හරි ඒ නිසා මෙතන පුළුල් මාතෘකාවක් සෙල්ලන්නේ නැහැ හරි ඒ නිසා ඉතින් ඈ ඔවා බලමු හරි දැන් එහෙනම් මම හිතනවා මේක අද දවසේ මේ වෙලාව කැප කරලා පාඩු වෙන්නේ නැහැ පුතේ ඉතින් අපි ඊළඟට ඉක්මනින් අපේ 4:4 ශ්‍රී ලංකාවේ පැරණි සමාජයේ පැවති සාහිත්‍ය රසස්වාද හරි පැරණි සමාජය සාහිත්‍ය රසය ගැන නේද හරි පැරණි සමාජයේ සාහිත්‍ය රසය ගැන කියන්නේ පුතේ අපිට අංක 1 එනවා කිරින්දේ පන්සලේ ගල් තලාවකින් හම්බෙන දිසදැස් කවිය කිරින්දේ පන්සලේ ගල් තලාවකින් හම්බෙන දිසදැස් කවිය හරි මීට අවුරුදු 2000කට 2200කට වගේ කාලයකට ඉඳ සෞන්දර්යය ගැන හරි බුදුන් වහන්සේ ගැන නිසදස් කවියක් විදිහට තාලයට රසට කියවන්න පුළුවන් විදිහට ඉරති. හරි ඉතින් අන්න ඒක එකක්. ඊළඟට පුතේ අනුරාධපුර යුගයේ සීගිරි යේ හැටපත් පවුරේ සීගිරි කුරුටු ගී. පසු කාලයේ ඒක නරඹන්න ගියාය පුතේ ලියලා තිනවා අපිට හම්බෙලා තිනවා අද වෙනකොට සීගිරි කුරුටු ගී 600ක් විතර. 600ක් විතර. ඉතින් ඔය 600 තුල සෞන්දර්යාත්මක සිතුවිලි ලෞකික සිතුවිලි හරි අධ්‍යාත්මික සිතුවිලි විවිධ පරිසර තේමා එක එක ආකාර ඒවා ඔය කුරුටු ගී 600 ඇතුළේ දියලා තියෙනවා ඉතින් ඒ තුල අපිට පැරණි මිනිසුන්ගේ තිබ්බ රසය රසඥතාවය සෞන්දර්යාත්මක සිතුවිලි රසස්වාදයේ පිළිබඳව හිතන්න පුළුවන් හරි තව අපිට හම්බෙලා තියෙනවා පුතේ අනුරාධපුරයේ අභයගිරියේ ඉන්සෙල් කියක් අන්න ඒක තියෙනවා පුතේ නිරාමිස සුවය ගැන ලියවිලා අභයගිරියේ හමුල් සෙල්ලිපේ නිරාමිස සුවය ගැන ලියවිලා තියෙනවා මොකද්ද හරි ඒක තියෙන ලස්සන එකක් නේද වරාමලක් ගැන නේද ඈ ලැබුගින්නට හසු වරාමලක්සේ අස්තිරලු ජීවිතය හරි ජීවිතය කියන්නේ පුතේ ලැබුගින්නට හසු වරාමලක්සේ අස්තිරයිලු හරි අස්තිර බව ඔන්න බලන්න සාහිත්‍යය හරි පුතේ වාර්ධික සාජීවනයේ ඒකේ තියෙනවා කෑලි දෙකක් මම කිව්වා මුල පටන් ගන්න වෙලාවේ පුතාලට හැම ප්‍රශ්නයකම ඉරවල් ගහන්න කියලා වාර්ධික සාජීවනය හරි වාර්ගික සහජීවනය ගැන කතා කරද්දී පුතේ අපේ නගරවල
විදේශීය සංස්කෘතියන් තයත් ජනතාවට සාමකාමීව කටයුතු කිරීමට අවස්ථාව තිබීම. හරි විදේශීය සංස්කෘතියන් තයත් ජනතාවට අපේ නගරවල සාමකාමීව කටයුතු කිරීමේ අවස්ථාව තිබීම එක එකක්. හරි ඒකට හොඳම උදාහරණ තමයි අර දකුණු ඉන්දියා වෙළඳ සංවිධාන නේද? නානා දේශී වළඤ්ඤාර අයින් දුරුව කබුජ මහ පුගිය ඇබ්ගනිස්තාවෙන් ආපු කාම්බෝජවරු ග්‍රීක මැසිඩෝනියාවෙන් ආපු අයෝනියන්වරු මලයාලෙන් ආපු චාවකවරු මේ කිසි කෙනෙක් තුටි අපේ අය පහර දෙලා නැහැ. මේගොල්ල වෙනත් ආගම් වෙනත් ජාතීන් හැබැයි අනුරාධපුර පොළොන්නරුව යුගවල මේ මිනිස්සු එකට වාර්ගිකව සහජීවනයේ ඉඳලා තියෙනවා. අන්න එක. දෙක. දෙක. විවාහ වීම. හරි විවිධ ජාතීන් තයත් උද්ගලයින් විවාහයන් සිදු කර ගැනීම. නේද පුතේ? පුතාලට මතකද බාන උත්තර දෙන්න? ඒ විවාහය ගැන අපිට සඳහන් සිල්ලිපියක් තියෙනවා. මොකද්ද? අපේ දෙමළ එක්ක නැත්ද සිංහල එක්ක නැත්ද නේද පුතා? මතකයි නේද පුතාලට? මොකද්ද? සිල්ලිපිය. මතකද? දෙමළ පුරුෂයෙකු සිංහල ගෑල් ළමෙක් විවාහ කරගත්ත බව අපිට තියෙන කෝකේ පුතේ. මතකද? පුතාලට මතකද ඒක? දෙමළ පුරුෂයෙකු සිංහල කාන්තාවක් එක්ක විවාහ වීම ගැන. අම්පාර නේද? අම්පාර ප්‍රදේශයෙන් අපිට සෙල්ලිපියක් හම්බෙනවා අම්පාර දිස්ත්‍රික්කයෙන්. අන්න ඒක තියෙනවා. ඉතින් බලන්නකෝනේ දෙමළ කොල්ලෙක් සිංහල කෙල්ලෙක් එක්ක විවාහ වෙලා. අන්න වාර්ගික සහජීවනය. ගැටුම් නැහැ. විවාහයට බාධා තිබිලා නැහැ. පට්ට විදිහට මේවා වෙලා තියෙනවා නේ. හරි. පුතේ තව එකක්. දෙමළ තරුණයන් බුද්ධ ශාසනය තුල පැවිදි වීම. වාර්ගික සහජීවනය. දෙමළ තරුණයා බුද්ධ ශාසනය තුල පැවිදි වීම. අන්න උදාහරණය. අන්න උදාහරණය. හරි. පුතාලට ඒකත් එන්නේ අනුරාධපුරයේ අභයගිරි විහාරයේ සෙල්ලිපියක් එනවා. අනුරාධපුරයේ අභයගිරි විහාරයේ සෙල්ලිපියක තියෙනවා දෙමළ තරුණයෙක් බුද්ධ ශාසනය පැවිදි වුණා කියලා. හරි. ඔන තුනක් මං කිව්වා හතර. පුතේ ඒ කාලේ තිබිලා තියෙනවා ක්‍රිස්තු වර්ෂ 900 වසරේ සෙල්ලිපිවල අනුරාධපුර යුගයේ රාජසභාවේ දෙමළ අධිකාරී කියලා තනතුරක්. එහෙනම් මේ දෙමළ අධිකාරීට පැවරුණු කාර්ය තමයි අනුරාධපුර ප්‍රදේශයේ දෙමළ ජනතාවට සුබ සාධනය සැලසීම. හරි. ඒකත් පුතේ වාර්ගික සහජීවන උදාහරණයක්. ඊළඟට පුතේ අපේ රජවරුන්ගේ රාජ හමුදාවේ හිටියා දකුණු ඉන්දීය හමුදාව වේලයිකාර වගේ හමුදාවක්. ඉස්ලාම දකුණු ඉන්දීය හමුදාවේ සහයපති ඉලනාග රජතුමා. ඊළඟට අබේනාග. පස්සේ පොළොන්නරුවට එද්දි පුතේ පළමු විජේබා. දල්දා මාලිගයේ ආරක්ෂාවට දැන් මේ වේලයිකාර හමුදාව. ඉතින් පුතේ වාර්ගික සහජීවනය. ආ ඉස්ලාම් මුස්ලිම් අය ගත්තත් ඒගොල්ලෝ ආදම්ගේ කන්ද කියලා ශ්‍රී පාදේ වඳින්නවා. අපේ කිසි එකේ ගල් කැටයකින්වත් ගැහුවේ නැහැ. බෞද්ධය ගියා ශ්‍රී පාදේ වඳින්න. කිසිම වෙලාවක හිංසාවක් කරේ නැහැ. ඔන්න වාර්ගික සහජීවනය. හරි. පුතේ ඉතින් ඔය ප්‍රශ්නය වාර්ගික සහජීවනය මේ දක්වා අහලා නැහැ. අහලා නැහැ. මේ කාලේ කාලීන මාතෘකාවක්. ඉතින් ඒව බලන්න ඕනේ. හරි. අපි ප්‍රශ්න හතරක් ඉවරයි. අපේ ප්‍රශ්නාංක පහ. ප්‍රශ්නාංක පහට අපි යනවා. පහේ එක. කිසිදු සතෙකු නොමැරිය යුතු බවට මුල් වර නිදියක් පන රජුගේ නම. මේ අමණ්ඩගාමිනී අබේරජ. අමණ්ඩගාමිනී අබේරජ. හරි. එහෙනම් අමණ්ඩගාමිනී අබේරජතුමා තමයි මේ මාඝාත නීතිය දැම්මේ. කිසිදු සතෙක් නොමරිය යුතුයි කියලා. එහෙනම් මතක තියාගන්න.
මේ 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 මේවා පළවෙනි කොටසට එයි බහුවර්ණයකට ඒ නිසා මතක තියාගන්න පහේ දෙක අපරාධ නීතිය සම්බන්ධයෙන් හතරවෙනි විදිහට පැනවූ නීති දෙකක් පුතේ අපරාධ නීතිය සම්බන්ධයෙන් අපේ රටේ ඉන්න ප්‍රධාන රජතුමා තමයි හතරවෙනි මිහිඳුවා දාගන්න ඔවා තියෙන්නේ යාගේ වේවැල් කැටිය සෙල්ලිපියේ අතරවන මිහිඳුතුමාගේ වේවැල් කැටිය සෙල්ලිපිය හොඳ සෙල්ලිපියක් අපරාධ නීති තියෙන. හරි. පුතේ එක නීතියක් තමයි එකක් තමයි හරි. මීහරක් නේද? අපි කියනවා මීහරක් නේද? ඊළඟට එළුවන් නේ ගවයින් මරණ අයට පුතේ මරණ දඬුවම හරි කියලා මරණ දඬුවම ඒව ලියා ගන්න ඈ හරි ඒව අනිවාර්යෙන් ලියා ගන්න හරි මතකයි නේද පුතා මීහරක් එළුවන් එළහරක් එළහරක් කියන්නේ වැස්සියෝ නේ මීහරක් එළුවන් එළහරක් මරණයට මරණ දඬුවම ඒක එක නීතියක් හරි තව එකක් තියෙනවා මිනී මරීමට දඬුවම එල්ලා මරීම බං මිනී මරීමට දඬුවම එල්ලා මරීම බං ඔන්න තව දඬුවමක් හරි තව තියෙනවා පුතේ යාගේ නීති අන්සතු හරකෙක් හොරකම් කරලා අහු වුණොත් ඒ සතාව හොයාගෙන අයිතිකරුට බාර දීලා ඒ සතාගේ තියෙන අර ලාඩම අර පච්චය ඒ අදාළ ලාඩම අරගෙන ඒක ගිනියම් වෙන්න රත් කරලා රතු පාට වෙන්න රත් කරලා ඒක අරගෙන හොරාගේ නළල තියෙනවා තිරිස් අන්න ඉතින් වදිනවා සලකුණ මිනිස්සු දන්නවා මූ හොරා නියමයි හතරවන මිහිඳු වගේ අය තමයි අද ඉන්න ඕන ලංකාව නේද නැත්තම් මේ රටේ හරි අමාරුයි පුතේ මේක දැන් පාර විදියට පුතේ සදාචාරයේ විනය සියල්ල පිළිහිලා දවසින් දවස විනාශ වෙනවා හරි එහෙනම් ඔන්න හතරවන මිහිඳුගේ අපි ගත්ත පුතේ නීති කීපයක් තාපතල ගෘහ දණ්ඩ පද්ධත පදක තියාගන්න කොමිලකන් තුන පුරාණ ජල කළමනාකරණ තාක්ෂණයේ විශිෂ්ට බව පුතේ පහේ තුන වැදගත් ජල කළමනාකරණය හරි මේ ජල කළමනාකරණය කියන්නේ පොදු මාතෘකාවක් මේකේ විශිෂ්ට බව කියද්දී ඔයාලට කියන්න පුළුවන් පුතේ මෙහෙම වැව් ඉදිකිරීමේ තාක්ෂණය මේක එකක් ඉතින් මේ වැව් ඉදිකිරීමේ තාක්ෂණය ආන්න හරි පුතා නියමයි හරි වැව් ඉදිකිරීමේ තාක්ෂණය වාට ලියන්න පුළුවන් වැව් බැම්ම විසෝ කොටුව සලපනාව සොරව පිටවාන මෙන්න මේ අංග ගැන ලියන්න පුළුවන් ඔතන විස්තරයට ගොඩාක් ලියුවා හැකි නේද පුතේ වැව් බැම්මේ තාක්ෂණය විතරක්ම ලියන්නත් පුළුවන් කුඩා කඳු ගැටි දෙකක් එකතු කරලා හදන එක පොළවේ අභ්‍යන්තර ප්‍රාසාන ස්තරය ගැන සැලකිලිමත් වෙන එක පස් තට්ටු විවිධ පාසාන තට්ටු දාලා වැව් බැම්ම සත්තු ලවා ශක්තිමත්ව පාගල හදන එක සීගිරි මහා වැව් බැම්මේ මතකයිනේ හරි එතකොට පුතේ ජල කළමනාකරණ තාක්ෂණයේ අංක එක ගන්න පුළුවන් වැව් ඉදිකිරීමේ තාක්ෂණය කියන අරගෙන ලියන්න පුළුවන් ඉතින් පුතාලගෙන් අහන්න පුතා මේ වැව් එක අංග ඉතින් මේවා මෙවල ප්‍රයෝජනයි ඉතින් මෙතන ඔක්කොම ටික බලා ගන්න ඈ හරි ඒ නිසා එතන එකක් පුළුල් වෙන්න පුළුවන් හැබැයි බලා ගන්න හරි පුතේ අනිත් එක ගත්ත හැකි ඔයාලට ඇලවල් අමුණු ඇලවල් අමුණු ඉදිකිරීමේ තාක්ෂණය ඇලවල් අමුණු ඉදිකිරීමේ තාක්ෂණයක දුන දෙවෙනි එක ගන්න පුළුවන්
ඇලවල් අමුණු දිකිරීමේ තාක්ෂණය කුහම් පුතේ විශාල ගංගා හරස් කරලා හරි ඒකේ වක්කලම නේද විශාල ගඟක වක්කලම කියන්නේ වංගුව ජල පීඩනය අඩු වෙන තැන ගල් වැටි දාලා ඒ ජලය ඇල මාර්ග දිගේ ගෙනල්ලා වැව්වලට කුඹුරුවලට ගම්මානවලට බෙදා හැරීම නේද ඉතින් එතනදී අපිට ගන්න පුළුවන් ලෝකේ විශිෂ්ටම ඇල මාර්ගය තාක්ෂණික ඇල යෝධ ඇල අපි මහා දාතුසේ රජතුමා හදන යෝධ ඇල කලාවැවේ සිට තිසා වැවට ජලය අරන් යන්න හදපු මහා වැව මහා ඇල සෝරි යෝධ ඇල නේද අන්නේ ඇලේ ජල බැස්ම සැතපුමකට අඟල් 1යි කිලෝමීටරයකට නම් මිලිමීටර 95 තා සිවුම් බැස්ම හරි ඉතින් මේවා ලියන්න පුළුවන් පුතේ ඔයා පුතා ඊළඟට ඔයා උත්තරයක් දුන්නා සීගිරි ජලමල් තාක්ෂණය තුන්වෙනි එක පුතේ තුන්වෙනි එක ගන්න පුළුවන් සීගිරි ජලමල් තාක්ෂණය හරි පුතේ සමහරලාට සීගිරි ජලමල් තාක්ෂණය කියලා විතරක් මායි සීගිරි ජලමල් තාක්ෂණය දන්නවනේ නේද ඈ අඩි 600ක් වගේ උඩට නේද හරි වැටෙන මහා ජල කඳ දඟරාකාර කණු දිගේ ගේනවා නේද ඈ දඟරාකාර කණු දිගේ පීඩණය අඩු කරලා හරි ඊට පස්සේ පුතේ අර ඒ තුල තියෙනවා රොන් මඩ තැන්පත් වීමට කුටීර හදලා ඒ කියන්නේ පුතේ ගුරුත්වාකර්ෂණ බලය හරි අර ජල කඳ දඟරාකාරව ගලාගෙන යද්දි ගුරුත්ව බලය නිසා අර රොන් මඩ වගේ බරින් යුක්ත වස්තුන් මොකද වෙන්නේ අර කුටීර වලට පිරෙනවා අන්න ගුරුත්වාකර්ෂණය ගැන අපයට අවබෝධයක් තිබිලා අන්න තාක්ෂණය හරි ඒ විතරක් නෙමෙයි පුතේ මේ ජලයේ පීඩනය අරගෙන ගල් පතුරු ලෑල්ලක් තුල සිදුරු හදලා අර මහා ඉහළින් ඉඳන් ජල කඳේ පීඩනය උපයෝග කරගෙන අර සිදුරු තහිත ගල් ලෑල්ලෙන් උඩට ජල කඳ මතු කර ගන්නවා අන්න පුතේ පීඩනය සංකල්පය යොදා ගැනීම ඊට පස්සේ පුතේ සිදුරු වල විස්කම්බේ වෙනස් කරනවා ජලමලේ පරාසය වෙනස් කර ගන්න හරි බලන්න පුතේ තාක්ෂණය ඉතින් මේවා අහයි එනිසා මතක තියාගන්න මම ඉතාලම කෙටියෙන් අපේ තියරි ක්ලාස් වල පුතේ මේවා හොඳට කතා කරා පැහැදිලි කරා ලිව්වා නෝට් හදාගත්තා අපි අද මේවා කතා කරන්න ඉතාලම කෙටියෙන් අපේ ප්‍රශ්න පත්‍රයට අවශ්‍ය දේ රාමුවක් තුන එනිසා මතක තියාගන්න හරි එහෙනම් පුතේ ඔන්න ඒ ප්‍රශ්නේ ටිකක් මාක් කරගන්න ඕන නේද අපි මෙතන නා ඔක්කොම ඉදින් වැදගත් තමයි රෝමිලක්කන් හතර රෝමිලක්කන් හතර රෝමිලක්කන් හතරෙන් අහනවා පුතේ අපිට ඒ වගේ වැදගත් එකක් යකඩ නිස්සාරණ තාක්ෂණය හරි පුතේ යකඩ නිස්සාරණ තාක්ෂණය පිළිබඳව අපිට ඉතින් බෙරගලිනුත් හම්බ වෙනවා බෙරගල සුසාන භූමියේ යවර කැවැල්ලක් ඉස්තපූර් 2400 විතර පරණ හැබැයි ඒ කිසි විකත් අපි අපේ ප්‍රධාන යක නිස්සාරණතා සාක්ෂි දෙක ගන්න පුතේ එකක් තමයි බලංගොඩ සමනලෙව ප්‍රදේශයේ හරි පුතේ මේවා ලියන්න පුළුවන් සබර්ගමු පලාතට අයත් බලංගොඩ සමනලෙව ප්‍රදේශයේ හරිද බලංගොඩ සමනලෙව ප්‍රදේශයේ පුතේ ඉතින් මේ වෙලාවේ ඔයාලට දාන්න පුළුවන් මේකේ ස්වභාවික සුලම් බලෙන් සෙල්සියස් අංශක 1538 උෂ්ණත්වයට මේකට ගත්ත පාසල් තමයි ලෙමොනයිට් ලෙමොනයිට් හෙමටයිට් මේකට ගත්ත දර තමයි මරන් දර පැය 12ක් විතර පුතේ මේක දහණය කරගන්නවා ඉතින් මේක යක නිස්සාරණේ මේ විදිහ තමයි කරලා තියෙන්නේ. ඉතින් ওই ටික දල වශයෙන් ලියන්න ඕනේ. හරි. දෙවනි ප්‍රධාන ස්ථානයේ පුතේ
මධ්‍යම පළාතර අයත් සීගිරියේ අලකොළ වැව දෙහිගහ ඇලකන්ද ප්‍රදේශය. සීගිරියේ අලකොළ වැව දෙහිගහ ඇලකන්ද ප්‍රදේශය. හරි. පුතේ ඒක අපි කතා කරනවා ක්‍රිස්තු පූර්ව 180 ක්‍රිස්තු වර්ෂ 200 විතරයිදී කියලා. ඒක මයිනම ආධාරයෙන් තමයි සුලම් බලයවන් තියෙන්නේ. හරි. යකනිස්සාවේ කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය තාක්ෂණික කාරණා දෙක එතන ලියන්න වෙනවා ඔයාට. ඊළඟ එක. පුරාණ සමාජයේ කාන්තාවන්ට උසස් අන්දමින් සැලකූ බව. මේ 6 වෙනි පාඩම නම් අහලා නැහැ පුතේ. ප්‍රධාන රචනාමේ ව්‍යුහගත ප්‍රශ්නවලට ඉතින් මේ කාන්තා නියෝජනයේ මම දැම්මේ අනේ ඒ ගැන හිතලා. හරි පුරාණ කාන්තා නියෝජනය පුතේ එහෙනම් එකක් තමයි රැඳිනක් ලෙස පෙනී සිටීම. කාන්තාවට රැඳිනක් ලෙස ගෞරව ආදරය දැක්වීම. කාන්තාව රැඳිනක් ලෙස වරප්‍රසාද හිමිවීම නේද? එහෙනම් ඔන්න අංක 1. හරි ඔයා දන්නවා රැඳින දෙන්නෙක් ඉන්නවා එකනේ චූල සීවලි. පුතේ පහේ හතරට එකක් පහේ හතරට උත්තරේ අහනවා. පහේ හතරට උත්තරේ පුතේ එකක් බලංගොඩ සමනලව යකනිස්සාරණය. එකක් බලංගොඩ සමනලව යකනිස්සාරණය. දෙවෙනි එක සීගිරිය අලකොළ වැව යකනිස්සාරණය. හරි මේ දෙක පැහැදිලි කරගන්න ඔයාලා ඈ. හරි. දැන් අපි ඉන්නේ පහේ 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 පුතේ කාන්තාවන්ට උසස් ඇරු සලකා කියන එකක් තමයි රැඳිනක් ලෙස සැලකීම. රැඳිනක් විදියට යාට ගරු කිරීම. හරි පුතා මෙතන උදාහරණ ලීලාවතී රැඳින පොළොන්නරුවේ තුන් පාරක් රජ කරා. මහා පරාක්‍රමබාහු රජතුමාගේ අග මෙහෙසිය අග බිසව ලීලාවතී රැඳින ආණ්ඩේ වංශිකයන්ගේ උපකාරයෙන් තුන් පාරක් පොළොන්නරුවේ රජ වෙනවා. හරි ඒක උදාහරණයක්. ඇයි පුතේ? චූලසීවලි ආන්නාරි හරි හරි කවුමුද ඒක තමයි නේ චූලසීවලි දේවි. හරි නේද මතකයිනේ? ඒවා ලියන්න. හරි එතකොට ඔන්න හරි. පුතේ ඊළඟ තව එකක් ගත්ත හැකි කාන්තාවන්ට ගෞරවයේ තිබ්බා කියන්න මවක් ලෙස සැලකීම. මවක් ලෙස යාට වැඳුම් පිදුම් කිරීම සැලකීම ගෞරවය දැක්වීම. ඒකට රසවාහිනී තියෙන හොඳ උදාහරණයක් නේද? විහාර මහදේවිය. අන්න විහාර මහදේවිය හරියට හරි පුතේ විහාර මහදේවිය. රසවාහිනී තියෙන්නේ. අර භික්ෂුන් වහන්සේලා කියනවා නේද? ඔබතුමියට සියලු සැප සම්පත් තියෙනවා. අනේ විහාර මහදේවිය කියනවා මට දුවේ පුතේ නැති ජීවිතය උමන සැපතක් නැයි. හරි ඔන්නෝවා ලියන්න. ඔවා ලියන්න. ඔය මූලාශ්‍ර තොරතුරු ලියන්න. සාක්ෂි ලියන්න. හරි විහාර මහදේවිය. එහෙනම් ඒවා ලියන්න. හරි. තව ඉන්නවා පුතේ මේ උපාසිකාවක් ලෙස. හරි උපාසිකාවක් ලෙසත් කාන්තාවට ගෞරවය දීලා තියෙනවා සැලකිලිමත් සැලකිලි දක්වලා තියෙනවා උපාසිකාව. හරි මේකේ සෙල්ලිපිය පුතේ මතකයිනේ බ්‍රාහ්මණ ආගම සෙල්ලිපිය. බ්‍රාහ්මණ ආගම සෙල්ලිපිය. ආ සෝරි මේක ඒකනේ මෙයා අනේ සමා වෙන්න ඕනේ. උපාසිකාව ලෙස කියපුතේ කොක්කැඹි. අර අපි හැමදාම කතා කරනවානේ උපාසිකාව සුදුයි කොක්කු වගේ සුදු වැඳගෙන යන්නේ. එහෙනම් කොක්කැඹේ සෙල්ලිපිය. කොක්කැඹේ සෙල්ලිපිය. අටලෝ ගන්න එපා. ඒක හදා ගන්න. කොක්කැඹේ සෙල්ලිපිය. හරි පුතේ මේක දිනවා තලතා ලක්ෂ්මී කියලා උපාසිකාවක් ගැන. තලතා ලක්ෂ්මී උපාසිකාව බාතිය තිස්ස රජතුමාගේ කාලේ හිටියලු. බාතිය තිස්ස රජතුමාගේ කාලෙදී මේ තලතා ලක්ෂ්මී තමන්ගේ දීපල වලින් කොටසක් විහාරයකට පූජා කරාලු. අන්න ඒක තියෙනවා කොක්කැඹේ සෙල්ලි. අර මගෙන් ඉස්සලා පැන්නනේ සව සෙල්ලිපියක්. ඒකේ තියෙන්නේ පුතේ මේ පරුමකවරුන් ලෙස පෙනී සිටීම. පරුමකවරුන් නැත්නම් නායිකාවන්.
නායිකාවක් විදිහටත් කාන්තාවට ගෞරව කරලා තියෙනවා පුතේ. ඒකට තමයි බ්‍රාහ්මණ ආගම සෙල්ලි කියන්නේ. බ්‍රාහ්මණ සෙල්ලි කියන්නේ. හරි. පරුමකලු කවුද? සමනා. හරි උදේ මේ හරිනේ පරුමකලු සමනාගර සනාගර පුතේ යා කියනවා ඒක සෙල්ලිටන පරුමකලු නදිකගේ බිරිඳලු හරි එහෙනම් ඒ කාලේ පරුමකලු කිව්වා නේද ප්‍රාදේශීය නායිකාවන්ට හරි ඉතින් පුතේ මේ විදිහට ඔයාලට කාන්තාව ගැන එතන ලියන්න පුළුවන් ඒක හොඳ ප්‍රශ්නයක් ඊළඟට අහනවා පුතේ පහේ හයි මම දැම්ම මේ පාර රෝමිලක්කල් හයක්ම සමාරේ වෙන්නේ. ඇයි? ඉස්සර ඇවි අපෙන් 4 2020 අහන්න ගත්තා. පහ පහ. මට හිතුණා මේ පාර නිකන් හරි රෝමිලක්කල් හයකුත් තාල ඇහුවොත්. සයන්ද මං ඒක මුලින්ම කරා පුතේ. හරි? ඒතර මගේ පුතාලට රෝමිලක්කන් හය අවුලක් වෙන්නේ නෑනේ. එතකොට පුතාල දැනන් යන්නේ සමහර වෙලාවට මෙහෙමත් ආයි කියලා. හරි කොහොම ඇහුවත් ලකුණු 18නේ පුතේ බෙදලා දෙන්නේ බය වෙන්න එපා හරි අනිත් දෙක අහන්නේ අපේ පෙළ පොතේ අපි උගන්නපුවානේ බය වෙන්න එපා ඔයා පාඩම් කරපුවානේ බය වෙන්න එපා හරි ඓතිහාසිකයේ ජනතාවගේ ආහාර පරිභෝජනයේ දේශීය පරිසරය මුල් කරගෙන පුතේ දේශීය පරිසරයෙන් තමයි බං අපේ ආහාර තිබ්බේ මගේ රටේ පැරණි ආහාර සංස්කෘතිය තිබ්බ දේශීය පරිසරය මුල් කරගෙන මේකට තමයි කෙලියේ අර සුද්දෝ යුරෝපීයුන් ඇවිල්ලා අන්තිමට විවෘතාර්ථිකයත් එක්ක මම මගුලම ගෙන්නන්න පුරුදු වුණා. හරි පුතේ ටිකක් ඉතින් අපිට බාධා එනවා පුතේ දුරකථනම් තුන්ෙද්දී සමහර වෙලාවට එක සමහර එක දිගටම ගන්නවා ඒකට ප්‍රශ්නයක් හරි පුතේ ඉතින් අපි කතා කරන්නේ මේ පරිසරයේ අපේ ආහාර හදාගත්ත එක එකක් තමයි පුතේ අපි ගන්න පළවෙනි එක තමයි ධාන්‍ය ආහාරයට ගැනීම අංක 1 ධාන්‍ය ආහාරයට ගැනීම ධාන්‍ය ආහාරයට ගැනීම අංක 1 හරි ධාන්‍ය ආහාරයට ගැනීම කියද්දී පුතේ ඔයාලට කොහොමද කියන්න පුළුවන් උදාහරණ කුරක්කන් මෙනේරි තල මුං කුරක්කන් මෙනේරි තල මුං තව දැම්මැකි උඳු යව නේද ඔය ධාන්‍ය ඕන එකක් ලියා ගන්න හරි ඔයාලට ඕන නම් මෙන්න මෙහෙමත් දැන් මේක පුතේ ඔතන තියෙනවා කීර්තිසි මේඝවර්ණාභයගේ සෙල්ලිපියක් තෝණිගල සෙල්ලිපිය කියලා මතක ඇති ඔයාලට
කීර්තිසි මේඝවර්ණාභය රජතුමාගේ තෝණිගල සිල්ලිපි. අන්නේ තෝණිගල සිල්ලිපිය තියෙන අපිටේ වි උඳු මුම් තලගෙන සඳහනක්. වි උඳු තලගෙන තියෙනවා දාන්න පිළිබඳ සඳහනක්. ඉතින් ඔවා ලියන්න මූලාශ්‍ර ලියන්න. හරි. ඉතින් ඊළඟ තියෙන අපිටේ ඔය කීර්තිසි මේඝවර්ණාභයගේ තෝණිගල සිල්ලිපියේගම තල අනුභව කරා කියලා සාධකයක්. හරි. Ayatina warata dampiya atuwa gatapade tira sangulika kiyala wacanayak mataka athi dampiya atuwa gatapade tira sangulika eken thala guli kiyala wacana ithin menna mewa liyanna ekak dekak hari liyala daanya aahara gatta kiyala liyanna puthe balanna ko athrupas hada gatte daanya walin api aahara gatte ape rate daanya apita aye videshi rata walin giyenna onne ape parisrayen hada gatte dewal mage rate mahapolave wævena dewal මගේ රටේ පැරණි මිනිස්සු හදාගත්තේ මගේ රටේ පැරණි මිනිහා කෑවේ මේ දේශීය පරිසරය මුල් කරගත්තු ආහාර ධාන්‍ය සාක්ෂි එක තියෙනවා පුතේ එහෙනම් පුතේ ඕවා නැති වෙච්ච එකේ හේනේ තමයි අද හරි ධාන්‍ය එකයි දෙවෙනි එක දාන්න පුළුවන් පුතේ ඔයාලට එළවලු වර්ග ආහාරයට ගැනීම එළවලු වර්ග හරි පුතේ මූලාශ්‍රගත තොරතුරු වලට අනුව අපිට තියෙනවා අපේ රටේ එළවලු වර්ග අපේ රටේ හැදුණු අපේ දේවල් ලබු පුහුල් කැකිරි මුරුංග අද ලෝකයේ ඕනම දෙයකට පට්ට වටින දිව්‍ය ඖෂධය මුරුංග අපේ රටේ අපි වවපුවා අපි කාපුවා හරි කරබටු සිබ්බටු ලබු පුහුල් කැකිරි හරි මෙන්න මේවා පුතේ මෑ නේද මේ වගේ ඒවා අපේ රටේ අපි කාපුවා අද අපි උඩ රටේ එළවලු කියාගෙන එක එකාගේ වට පුරුදු වෙලා අවසානේ එළවලු නෑ එළවලු නෑ එළවලු නෑ එළවලු ගණන් එළවලු ගණන් කන්න නෑ කී කී ඉන්නවා ඔන්න අපි එළවගත්ත විදිය හරි දෙකයි දැන් අල වර්ග ආහාරයට ගැනීම තුන්වෙනි එක පුතේ අල වර්ග ආහාරයට ගැනීම හරි පුතේ අල වර්ග කිව්වහම කටුවල වැල්ලල කටුවල වැල්ලල කුකුලල සොඬල කටුවල වැල්ලල සොඬල කුකුලල පුතේ සද්ධර්ම ලංකාරයේ තියෙනවා සොඬල කියලා යෙදුම සොඬල කියන අල වර්ගය ගැන ඒවා ලියා ගන්න සද්ධර්ම ලංකාරයේ සොඬල කියන අල වර්ගය ගැන තියෙනවා එහෙනම් අපි අල වර්ග ආහාරයට අරන් තියෙනවා ආ ඉතින් බලන්න දැන් ඔන්න අපි කාපුවා ධාන්‍ය වර්ග ආහාරයට ගැනීම අල වර්ග ආහාරයට ගැනීම එළවලු වර්ග ආහාරයට ගැනීම තව සුපිරි පිරි එකක් තියෙනවා කැඳ වර්ග අනුභව කිරීම කැඳ වර්ග අනුභව කිරීම පට්ට හයියාපු කායික ශක්තිය මානසික ශක්තිය හදපු පරිසරයෙන් හොයාගත්තු කැඳ වර්ග අපි ආහාරයට ගත්තා මරේ මරු හරි අපේ කැඳ සංස්කෘතිය සුද්ධ නැති කරපු දේ ඔළුවට දුන්නා තොපි කැඳ බිව්වා වගේ කියලා දුර්වල මානසිකත්වයක් දුන්න ගමන් අපේ උම් බැලුවා ඇත්තද කැඳ බීම හිමින් අඩු වෙලා ගියා කැඳ වල සම්පූර්ණ පට්ට මම ඔයාලට ඉගන්නුවා කැඳ ගැන රූප රාමු දාලා කැඳ ගැන ඉගන්නුවා හරි නේද අපිට තිබ්බා යවාගු කැඳ රස උලු කැඳ අපි පන්ති වල ඔවා හැදුවා මෙතන සමහර වෙලාවට මම ඔවා පෙන්නුවා නැකයි නේද කොළ කැඳ ලියහල්ලා පුතේ ඕවා තිබ්බනම් අද අපිට එක එකාගේ වන් මගුල් ඕනේද නේ ආ එහෙනම් ඔන්න පුතේ ඒ ප්‍රශ්නය ඉවරයි හරි හයවෙනි ප්‍රශ්නේ හයවෙනි ප්‍රශ්නේ අපි 6 වෙනි ප්‍රශ්නේ පොඩ්ඩක් කරලා ඉන්ටර්වල් එකක් ගමු 6 වෙනි ප්‍රශ්නේ කතා කරමු පුතේ 6 වෙනි ප්‍රශ්නේ කතා කරමු ඈ හරි 6 පුතේ 6 තියෙනවා පහත සඳහන් අන්තර්ජාතික වරායන්හි වාසි ලබාගත් පළමු නාගරීකරණ දැත් රාජ්‍යයන් නම් කරන්න හරි පළමු නාගරීකරණ දැත් රාජ්‍යයන් තමයි ලියන්න ඕනේ මහා තිත්ත එනම් මහා තිත්තේ වරාය වාසය ගත්තේ පළමු නගරීකරණ නගරය අනුරාධපුරේ
අනුරාධපුරේ මම පොඩ්ඩක් වෙනස් කර අමුතු ප්‍රශ්නයක් දැම්මා අනුරාධපුරේ ගෝඛණ්ඩ තිත්ත වරායේ වාසී ලබාගත් නගරය තමයි පොළොන්නරුව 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 ඊළඟ පුතේ ගොඩවාය වරායේ වාසී ලබාගත් මාගම රාජ්‍යය මාගම රාජ්‍යය මාගම රාජ්‍යය හරි හය දෙක පොළොන්නරුව බෙද වැටීමට බලපෑ හේතු දෙකක් පුතේ පොළොන්නරුව බෙද වැටීමට බලපෑ හේතු දෙකක් මෙතන ඇහුවට විභාගෙදි විස්තර කරන්න කියලා හයි ඒ නිසා බලා ගන්න හරි පොළොන්නරුව බෙද වැටීමට බලපෑ හේතු දෙකක් තමයි පුතේ එකක් තමයි ආර්ථික පරිහානි ආර්ථික පරිහානි නිස්සංකමල රජුගෙන් පස්සේ පොළොන්නරුව පාලනය කරපු කිසිම පාලකෙට ආර්ථික දියුණු කරගන්න බැරුව ගියා විශාල වැව් හදන්න තියා නඩත්තු කරන්නත් බැරුව ගියා ආර්ථික පරිහානි අංක දෙක දුර්වල පාලකීන් බලයට පත්වීම දුර්වල පාලකීන් බලයට පත්වීම කිස්තු වර්ෂ 1186 මහා පරාගයේ විනාශයෙන් පස්සේ 1215 දක්වා අවුරුදු 29ක කාලය තුල පොළොන්නරුවේ හිටියේ පුතේ එකම එක හොඳ රජයි නිස්සංක මල්ල විතරයි එයාගේ අවුරුදු 9ක කාලය ගියාම අවුරුදු 20ක් පුතේ මෙලෝ නැතරක් වැඩි දුර්වල වුන් විදී අවසානයේ ඉන්නේ පොළොන්නරුවේ පරාක්‍රම පාණ්ඩ කියන්නේ දුර්වල පාලකී අන්න තුන්වෙනි කාරණය කාලිංග මාග ආක්‍රමණය කාලිංග මාග ආක්‍රමණය 1215 දී පුතේ කාලිංග මාග කියන දකුණු ඉන්ද්‍රිය ආක්‍රමණික ඇවිල්ලා පොළොන්නරුව වටලලා පරාක්‍රම පාණ්ඩේව අල්ලලා ඇස් දෙක උගුල්ලලා ගලවලා ගන්න පොළොන්නරුව ඉවරයි මාගේ පොළොන්නරුව විනාශ කරලා මාගේලා පොළොන්නරුවේ බලය ගන්නවා හරි රයිට් ඉතින් ඔන්නෝව තමයි පොළොන්නරුව විනාශයේ හේතු තව එකක් තියෙනවා පරාක්‍රම පාණ්ඩ්‍ය වංශිකයන් අතර බල අරගෙන නේද ඉතින් ඔන්නෝව විස්තර කරන්න ඒවට එයි ඈ හරි 6-3 පොළොන්නරුව රාජධානිය බිඳ sorry 6-3 B නේද 6-3 B Hai tune b hai tune b hai tune b Devana nagarikarana samaye bhashawa sahithya lesi ekak ne puthe Devana nagarikarana samaye sorry hai deke b neda wala podda matak karana eka hondai hari hai deke b hari pilawata uda mesa matak kare hai deke b දෙවන නාගරීකරණ සමයේ නගර නිර්මාණ සංසුන් වල දැක්ක හැකි ප්‍රධාන විශේෂතා දෙක. උතේ මේ ප්‍රශ්න අමුතු ප්‍රශ්න. දෙවන නාගරීකරණය කියන්නේ දඹදෙණී නම් දඹදෙණිය යාපහුව කුරුණෑගල ගම්පොළ කෝට්ටේ. මෙන්න මේ නගරවල නාගරීකරණයේ සැලසුම් වල ප්‍රධාන විශේෂතා දෙක. එකක් තමයි මේ නගර සැලසුම් නිදහස් ස්වරූපයෙන් සැකසේ නගර සැලසුම් වල නිදහස් ස්වරූපය අන්න අංක 1 නගර සැලසුම් වල නිදහස් ස්වරූපය අංක 1 ඒ කියන්නේ පුතේ අනුරාධපුර පොළොන්නරුව නගර ජාමිතික ස්වරූපයෙන් විශාල ගොඩනැගිලි හරි විශාල රජමාලිගා ඒ වගේ ජාමිතික අංග ලක්ෂණ එකතු කරමින් හදපු හැබැයි මේ දෙවන නාගරීකරණය අපිට එහෙම ජාමිතික විශාල කොට නැගිරුවට කියන බොහොම නිදහස් ස්වරූපයෙන් හදපුවා ඒ නිසා ඒවා ඉක්මනින් විනාශ වුණා නටබුන් අඩුයි ඒක එකක් අංක දෙක දෙවෙනි එක තමයි පුතේ නගර පරිමාණය කුඩා වීම නගර පරිමාණය කුඩා වීම අංක දෙක නගර පරිමාණය කුඩා වීම නගර පරිමාණය කුඩා වීම. පුතේ නගර පරිමාණය කුඩා වෙනවා කියලා කියන්නේ අනුරාධපුර පොළොන්නරුව වල නගර පරිමාණය නගරේ විශාලයි පුතේ. විශාල ප්‍රමාණයක පැතිරිලා. හැබැයි දෙවනාගරීකරණය නගර කුඩා ප්‍රදේශයක තමයි පැතිරිලා තියෙන්නේ. ඒක නගර පරිමාණය අඩුයි පුතේ. කුඩායි. ඉතින් මේ දෙක තමයි ඔයාලා ලියන්න ඕනේ පොතෙන්ට. හරි. 6-3A. 6-3A ඉතින් වටිනවෑ. පුතා මේවා දැන් අපේ සමහර දරුවෝ එක දිනෙකෙම අයින් වෙලා තියෙනවා ඉතින්
ඔයාලට තේරෙයි මේවා විභාගෙට ආපුවාම ඈ හරිද නිකන් හරි ඉතිහාසයේ පේපර් එකේ මේ ටික ඇවිල්ලා තිබිලා ඊට පස්සේ ගෙදර ඇවිල්ලා මේක බලද්දි අයියෝ අපේ සර් මේවා ඔක්කොම දීලානේ තිබ්බේ අනේ අපි අපරාධ බැලුවේ නැත්තේ අපි එච්චර ඒ ගැන හිතුවේ නෑනේ අයියෝ එතකොට කිලා වැඩක් නෑ හරි ඒ නිසා හොඳට අවධානයෙන් ඉන්න හරි 6 3 A හොඳ ප්‍රශ්නයක් හරි පුතේ අහනවා පොළොන්නරු රාජධානී බිඳවැටීමෙන් පසු මෙරට ආර්ථික රටාව වෙනස් වී පුතේ පොළොන්නරු රාජධානී බිඳවැටීමෙන් පසු කියන්නේ දෙවන නාගරීකරණයේ ආර්ථික නිර්ිතදිග රාජධානී වල ආර්ථික ඔය කියන්නේ කෝට්ටේ ආර්ථික ඔය කියන්නේ යාපහුවේ ආර්ථික හරි ඒ නිසා පුතේ ඔය මොන නම දැම්මත් බය වෙන්න එපා ඔය අහන්නේ ආර්ථික හරි එහෙනම් පළවෙනි එක තමයි පුතේ ආර්ථිකේ විවගාව සිදු කිරීම අංක 1 දෙවන නාගරීකරණයේ කාලේ ආර්ථිකේ පළවෙනි එක තමයි විවගාව සිදු කිරීම හරිම ලේසි විවගාව පුතේ හැබැයි විවගාව කරේ මතක තියාගන්න විවගාව කරේ පුතේ වර්ෂා ජලයෙන් අන්න ඒක අනිවාර්යෙන් කියන්න ඕන වර්ෂා ජලයෙන් ඇයි මේ ප්‍රදේශ තෙත් කලාපයට අයිති මේ ප්‍රදේශ වල වර්ෂාව ලැබෙනවා ගොඩක් වෙලාවට හරි ඒ නිසා මේ ප්‍රදේශයේ පුතේ සමර්ථයන් වල කඳු තිබ්බා හැලිතල ප්‍රදේශ නැහැ ඒ නිසා වැව් අමුණු ඇලවල් වාරි මාර්ග හදන්න විදිහක් නැහැ හදන්න සමහරට අවශ්‍ය නැහැ ඒ නිසා මේගොල්ලෝ මොකද කරේ වර්ෂාව ජලයෙන් තමයි විවගාව බොහෝ විට කළේ හරි දෙවෙනි පුතේ හේන් වගාව මේ බලහල් ලබන් ලේසි මේවල අට ලේසිනේ හැබැයි ඍජු කාරණා ලියන්න ඕනේ මම මේ දෙනේවම ලියන්න ඕනේ හේන් මගාව සිදු කිරීම එහෙනම් ඔයා ලියනවා මේ තෙත් කලාප මේ නිරුද්ධික ප්‍රදේශ මේ දෙවන නාගරීකරණයේ ඒවා පොළොන්නරුවෙන් පස්සේ ආර්ථිකයේ ප්‍රධාන සාධකයක් හේන් මගාව වර්ෂාපතනයේ අඩු ප්‍රදේශ වල හේන් මගාව කළා එහෙනම් ඒ හේන් මගාවේ දවගාපිරු භෝග තමයි පුරක්කන් මෙනේරි අනහල් නේද හරි ඕවා ටික ලියන්න ඕවා ටික ලියන්න තියෙන්නේ හරි තව එකක් තමයි පුතේ මේ ප්‍රදේශ වල ආර්ථික එකක් ආනයන අපනයන ආර්ථිකයේ වර්ධනය වීම ආනයන අපනයන ආර්ථිකයේ වර්ධනය වීම හරි ඒ කියන්නේ පුතේ අපි චීන වගේ රටවල් වලින් පිඟම් බාණ්ඩ සේදරෙදි වගේ වගේ නාවා ඉන්දියා වගේ රටවල් වලින් අපි සුවඳ විලවුන් වගේ වගේ නාවා ඒතර අපේ රටවල් වලින් අපි මුතුමැණික් කුළුබඩු ඒ වගේ වය යවුවා හරි අපේ දැදිගව ප්‍රදේශයේ කැණීම් වලින් හම්බෙලා තියෙනවා ඉන්දියාවෙන් අපි සෝරි චීනෙන් ගෙනාපු පිඟම් බාණ්ඩ පිළිබඳ නෂ්ඨාවශේෂ ඉතින් මේවා ලියන්න පුළුවන් පුතේ හරි බලන්න දෙවන නාගරීකරණයේ ආර්ථිකයේ පට්ඨලේ සීනේ පුතේ මම ඉතාම සරල කාරණා තුනක් ඔයාලට දුන්නේ මම දෙන්නේ ඔයාට දේසි සරල කාරණා ඔයාට බර ඒවා තව තියෙනවා ඒවා දෙන්නේ නැහැ හරි අපි සරල තැනින් ගොඩේමු පුතේ හරි මේවා ලියන්න පුතේ මේකේ විස්තරය නොලිව්වත් ඔයා මේ කරුණු තුන ලිව්ව ලකුණු තුනක් හම්බෙනවනේ නේද හරි ඊළඟට අහනවා පුතේ 3B 3B තුනේ B අපෙන් අහනවා භාෂාව හා සාහිත්‍යය පුතේ භාෂාව හා සාහිත්‍යය දෙවන නාගරීකරණ සමයේ පොළොන්නරුව බිඳ වැටුණාට පස්සේ මගේ රටේ භාෂාව හා සාහිත්‍යය දෙවන නාගරීකරණ සමයේ මගේ රටේ භාෂාව හා සාහිත්‍යය හොට්ටේ වෙන්න පුළුවන් භාෂාව හා සාහිත්‍යය හරි ඔය කොහොම ඇහුවත් භාෂාව හා සාහිත්‍ය මේ අහනවා දෙවන නාගරීකරණේ එහෙනම් පුතේ අංක 1 ලියන්න පුළුවන් නේද අධ්‍යාපන ආයතන රාශියක් ක්‍රියාත්මක වීම හරි අධ්‍යාපන ආයතන රාශියක් ක්‍රියාත්මක වීම ඔන්න භාෂාව හා සාහිත්‍ය උන්නතියේ ප්‍රධාන එකක් අධ්‍යාපන ආයතන රාශියක් ක්‍රියාත්මක වීම මොනවද උදාහරණ
තුන්වන විජේබාහු රජතුමා දඹදෙණියේ රජතුමා වත්තල විජේබාහු පිරිවෙන ආරම්භ කරනවා. අන්න අධ්‍යාපන මධ්‍යස්ථානය. කෝට්ටේ 6 වෙනි පරාක්‍රමබාහු රජතුමා තමන්ගේ අම්මා සුනේත්‍රා දේවිය සිහි වෙන්න හැපිලියාන සුනේත්‍රා දේවිය පිරිවෙන ඉදි කරනවා. අන්න අධ්‍යාපන මධ්‍යස්ථානය. තව තියෙනවා නේද ඕන තරම්. ඈ දෙවිනුවර ඉරුගල් කුලතිලක පිරිවෙන. හරි කෑරගල පද්මාවතී පිරිවෙන. ඉතින් පුතේ ඔන්න කාරණේ විස්තරේ. හරි දෙක දෙක අධ්‍යාපන සාහිත්‍ය සේවයට හරි කතුවරුන් රාශියක් සිටීම. කතුවරුන් රාශියක් සිටීම. ආ අපි ලියනවා දඹදෙණියේ කවුද පුතේ මෛරපාද පරිවණාධිපති බුද්ධ පුත්‍ර හිමියන් නේ පූජාවලිය එහෙම ලියන්නේ එයා ධර්මසේන හාමුදුරුව සද්ධර්ම රත්නාවලිය ලියන්නේ ආ එයා දඹදෙණියේ ආයේ කෝට්ටේ පැත්ත දාපුවාම තොටකමී ශ්‍රී රාහුල හාමුදුරුව සැලලිහිණිය වැද්දෑවි හිමි බුද්ධලකාවේ ඊදාග මෛත්‍රී හිමි ලොවැඩ සංග්‍රහ බුදුන් ලංකාරයේ නේ ආ ඉතින් ඕවා ඔය ලියන්න පුළුවන් විස්තරේට හරි තව ලිව්වේ ඔයාලට සාහිත්‍ය භාෂාව පැත්ත දියුණුවට පුතා සංදේශ කාව්‍ය රාශියක් රචනා වීම සංදේශ කාව්‍ය රාශියක් හරි අපි ගන්නවා මතිපකෝසැකිය මතකයිනේ මයුර තිසර ගම්පොළ සංදේශ කාව්‍ය ආරම්භය පකෝසැකිහ පරවි කෝකිලා සැලදීහිණි ගිරා හංස ස්වර්ණම යුගයේ වෙච්ච කෝට්ටේ නේද හරි ඉතින් තව ලියු හැකි රජවරු අනුග්‍රහය දැක්වීම නේද දඹදෙණියේ දෙවනි පරාක්‍රමබාහු රජු කෝට්ටේ 6 වෙනි පරාක්‍රමබාහු රජු පුතේ කොච්චර ලියන්න පුරුවන්ද නේ ආ ඉතින් මේවා මම ටිකක් ඉක්මනින් යන්නේ අපි විස්තරය දෙන්න ඈ ලියලිය ඉන්න අමාරුයි නේද එහෙම වුණොත් අද දවසම යයි බෑ ඔයාට හෙට ආගම ඒ නිසා අපි ඉක්මනින් ඉවර කරන්න ඕන නිසා ඉක්මනින් යනවා මේ වෙලায় මොනවා හරි දෙයක් ආයේ මතක් කරගන්න ඕන නම් රෙකෝඩින් එක දෙන්න අඟහරුවාද රෑටවත් ඒ අදාළ තැන චුට්ටක් අහගන්න ගැටලු තැන පාට තේරුම් නැති තැන අන්නේ තැන විතරක් අඟහරුවාදරයට බලන්න වෙන ඒවා ඔක්කොම බලන්න යන්න එපා හරි එහෙනම් ඔන්න අපි 6 මොහොතක් තුන ඉවරයි අතිශය වටිනා අනුමාන එකක් ආ දැක්කනේ සියල්ල ප්‍රශ්න වර්ගීකරණය කරලා මහන්සි වෙලා හොඳට හිතලා බලලා ප්‍රශ්න ගොන්නක් දාලා හදපු එක. නිසා හොඳට බලන්න. හරි. පුතේ මෙන්න තියෙනවා දෙව නාගරීකරණ රාජ්‍යයන්ගේ ශ්‍රේෂ්ඨතම පාලකයා නම් කර බලයේ මද්දගත කිරීම සඳහා අනුගමනය කළ ක්‍රියාමාර්ගය වලින් පැහැදිලි කරන්න. හරි. මට කවුරු හරි පුතේ කියන්න, දරුවෙක් කියන්න, දුවෙක් කියන්න දඹදෙණියේ ශ්‍රේෂ්ඨතම පාලකයා කවුද? එහෙම පරාක්‍රමබාහු රජු. හරියට හරි පුතේ. දෙවනි පරාක්‍රම බාහුව දෙවනි පරාක්‍රම බාහුව තමයි දඹදෙණියේ ශ්‍රේෂ්ඨතම නේද හරි එහෙනම් දඹදෙණියේ දෙවනි පරාක්‍රම බාහුව බලයේ මැදගත කරන්න මොනවද කරේ පොළොන්නරුවේ හිටපු කාලිංග මාකව පරාජය කිරීම පොළොන්නරුවේ හිටපු කාලිංග මාකව පරාජය කිරීම තමයි බලයේ මැදගත කරන්න කරපු එක කාරණයක් තව ආන්නහරේ චන්ද්‍රබානුවා නේද සෙවීන් හරියට හරි සෙවීන් චන්ද්‍රබානුවාගේ පළමු ආක්‍රමණය හා දෙවැනි ආක්‍රමණය පරාජය කෙරේ අපේ දෙවැනි පරාක්‍රම බාහුව කරපුවා හරි දේශපාලන සේවා ඔය බලය මැදගත කරන තැන තියෙන දේශපාලන සේවය මතක තියාගන්න බලය බලය උදේ යාපහුවේ ශ්‍රේෂ්ඨතම පාලකයා කවුද කවුද පළමු බුවනක බාහු
මතක තියාගන්න. යාපහුවේ ශ්‍රේෂ්ඨතම පාලකයා පළමු බුවනක බාහු. එහෙනම් බුවනක බාහු බලය මද්දගත කරන්න මොනවද කරේ? වන්නි ප්‍රදේශවලට පාර දෙනවා නේද? වන්නි ප්‍රදේශයෙන් ආක්‍රමණයක් කරනවා. ඒකට පාර දීලා ඒක මැඩපවත්නවා. ඒක නෙමේ ප්‍රධාන එක. දකුණු ඉන්දියාවෙන් එනවා පුතේ. ආක්‍රමණිකයෝ දෙන්නේ මතකද ඔයාලට? දකුණු ඉන්දියාවේ ආක්‍රමණිකයෝ දෙන්න මතකද? චෝරේ චෝරේ වගේ කෙනෙක් ඉන්නේ මතකයි? කාටද මතක පුතේ දකුණු ඉන්දියාවේ එන ආක්‍රමණිකයෝ දෙන්න? චෝඩගංග මතකයි නේද? ආ ලියා ගන්න. හරි චෝඩගංග. තව එකක් කියනවා කාලිංග රාය නේද? කාලිංග රාය. හරි එහෙනම් දකුණු ඉන්දියාවේ සිට පැමිණි චෝඩගංග හා කාලිංග රායරගේ ආක්‍රමණ වැඩ පැවැත්වීම. දකුණු ඉන්දියාවේ සිට පැමිණි චෝඩගංග හා කාලිංග රායරගේ ආක්‍රමණ වැඩ පැවැත්වීම. පළවෙනි බුවනක බහුව යාපහුවේ. හරි. පුතේ ඊළඟට අහනවා අපෙන් අපේ ඊළඟ කෝට්ටේ ශ්‍රේෂ්ඨතම එක්කෙනා. කවුද කෝට්ටේ ශ්‍රේෂ්ඨතම රජතුමා? කවුද පුතේ කෝට්ටේ හොඳම? අන්න හරි මගේ පුතා නියමයි. හයවෙනි පරාක්‍රමබාහු. හයවෙනි පරාක්‍රමබාහු රජතුමා බලය මද්දගත කරන්න කරන ඒවා. කෝට්ටේ ආරම්භක පාලකයා නේද? අන්න හරි. හරි සෙවීන්. සපුමල් කුමරු යවා යාපනයේ ආර චක්‍රවර්තීන් පරාජය කිරීම. සපුමල් කුමරු යවා යාපනයේ ආර චක්‍රවර්තීන් පරාජය කිරීම. ඒ විතරද? ඒ විතරද? නෑ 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 නෑ. අම්බුලුගල කුමරු යවා උඩරට ජෝතිය සිතානන්ගේ කරල්ල මැඩ පැවැත්වීම. අම්බුලුගල කුමරු යවා උඩරට ජෝතිය සිතානන්ගේ කරල්ල මැඩ පැවැත්වීම. නෑ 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 නෑ. හයවෙනි පරාක්‍රමබාහු වන්නි ප්‍රදේශ 18 ජය ගැනීම. හයවෙනි පරාක්‍රමබාහු රජු විසින්ම වන්නි ප්‍රදේශ යටත් කිරීම. අන්න පුතේ එහෙනම් මුළු රටම එක්සේසත් කරනවා. මගේ ලංකාව අවසන් වරට එක්සේසත් කරපු පාලකයා රජතුමා තමයි හයවෙනි පරාක්‍රමබාහු කෝට්ටේ පළවෙනි රජතුමා. හරි එහෙනම් මතක තියාගන්න ඔය කියව දේශපාලන සේවා තුනක් නේද? හරි ඒ නිසා එතන වැදගත් වෙයි. ඒ නිසා ඒක බලාගමු. හරි පුතේ අපි චූටි බ්‍රේක් එකක් ගමු. විනාඩි 10ක් විතර බ්‍රේක් එකක් දෙන්නම්. පුතාලා ඉක්මනින් එන්න. මොකද අපිට තියෙනවා අපේ 7 වෙනි ප්‍රශ්නේ සහ ලෝක ප්‍රශ්න දෙක. ඒක අතිශය වැදගත්. මොකද 8 9 ප්‍රශ්න දෙක අතිශය වැදගත්. මේ පාර මම පට්ට ටාගට් කිරලා ටාගට් කරලා තියෙන 8 9 අනිවාර්යයෙන්ම. ඒ නිසා හැමෝම විනාඩි 10ක් වගේ බ්‍රේක් එකක් කරන් අපි ඉක්මනින් හම් වෙමු. හරි. හැබැයි එන්න පුතේ අතිශය වැදගත් ඒවා ටිකක්.
පුතේ හරි අපි දෙවෙනි කොටස පටන් ගමු නේද අපි වෙලාව ටිකක් වැඩි වුණත් ගියා ඒ වුණාට කමක් නැහැ මේ හරි ගොඩක් අය අඩු වෙලා තියෙනවා කමක් නැහැ ඒගොල්ලෝ එයි නේද ආවොත් එයාලට නාවොත් එයාලට කොහොමත් එකයි නේද ආවත් එයාලට නාවත් එයාලට හරි ආවොත් ඔයාලට නේ එහෙනම් අපි ඔයාලට හන්ද පටන් ගමු පුතේ මේ තව දෙයක් කියන්න ඕනේ මේ ඔයාලා දැන් ওই විභාගෙ ලියන්න ගියාම මේ අලුත් පෑන් එහෙම හිට අරගෙන යන්න එපා අලුතෙම පෑන් හතරක් විතර අරන් යන්න එපා මොකද ඒවා ලියන්න ගියාම පුතේ අර ලාවට ලියවෙන්න පුළුවන් අටු කැපෙන්න පුළුවන් ඊළඟ එක ඔයාට පෑන් හුරු නැහැ ඒ නිසා ඔයා ලියපු පෑන් හතරක් හරි හයක් හරි අරන් යන්න ලස්සනට ලියන්න ඉතිහාස පේපර් ලියන්න ඉතින් ඔයා දන්නවා නේද හරි හැම වෙලේම ලකුණු වැඩියෙන් ගන්න පුළුවන් ප්‍රශ්නයක් තෝරගන්න හරි එහෙනම් අපි යන් අපේ හත්වෙනි ප්‍රශ්නෙට හත්වෙනි ප්‍රශ්නේ උදේ හත්වෙනි ප්‍රශ්නේ මම හැදුවේ සම්පූර්ණ ඔයාලගේ 11 වසරෙන් 11 වසරේ පාඩම් මම දාලා තියෙනවා මං හිතන්නේ පාඩම් හතරක් විතර ඔයාලට හොයන්න බැරි දන්නේ සමහර දරුවන්ට හොයන්න පුළුවන් ඇති හත්වෙනි ප්‍රශ්නේ 11 වසරේ පාඩම් හතරක් විතර දාලා එකතු කරලා අනලා අච්චාරු කරලා හදපු එකක් තියෙනවා අපේ ඕලෙවල් වලත් ගොඩක් වෙලාවට ඔහොම තමයි අහන්නේ 11 වසරේ අච්චාරු කරලා අනලා ප්‍රශ්න එහෙම මම ඉතින් පාඩම් හතරක් විතර නම් හැදුවා හරි පුතේ 7:1 7:1 මම හදලා තියෙන්නේ පුතේ 11 වසරේ හතරවෙනි පාඩමේ හරි 7 පළවෙනි එක 7 පළවෙනි රෝම ඉලක්කම හදලා තියෙන්නේ 11 ශ්‍රේණියේ හතරවෙනි පාඩමේ මේ බලන්න විවස්ථාදායක විධායක සභා ආරම්භ වීම පුතේ මේක මොන ආණ්ඩු ක්‍රමයෙන්ද කියලා අහනවා විවස්ථාදායක විධායක සභා ආරම්භ කරන්නේ කෝල් ග්‍රූප් ප්‍රතිසංස්කරණය නේද 1833 කෝල් ග්‍රූප් මහත්තයාගේ වැඩ එහෙනම් එතන දාගන්න කෝල් ග්‍රූප් ප්‍රතිසංස්කරණය පුතේ සර්වජන ඡන්ද බලය හඳුන්වා දෙන්නේ කවුද බලන්න අපේ උත්තරේ කියන්නේ අංක ඉදින් සර්වජන ඡන්ද බලය හඳුන්වා දෙන්නේ මොන ආණ්ඩු ක්‍රමයෙන්ද ඩොනමෝර් ඩොනමෝර් 1931 තාම ඔය පාඩමෙන් ප්‍රශ්නයක් අහලත් නැහැ ගෙඩි පිටින් 3-4 පාඩම් දෙකෙන්ම අහලා නැහැ C දිවි මණ්ඩල පාර්ලිමේන්තු ක්‍රමය හඳුන්වා දෙන්නේ පුතේ දිවි මණ්ඩල පාර්ලිමේන්තු ක්‍රමය හඳුන්වා දෙන්නේ අපිට සෝල්බරි එකෙන් 1947 සෝල්බරි 7A 1833 කෝල්බ්‍රුක් ප්‍රතිසංස්කරණය මගින් සිදු කළ ආර්ථික වෙනස් වීම දෙකක් උදේ මේක පස්සෙනි පාඩමේ හරි 7A 7 2A 7 2A පුතේ මම හදලා තියෙන්නේ පස්සෙනි පාඩමේ අර වතු වගාව එහෙම තියෙන්නේ අන්නේට කලින් කෝල්බ්‍රුක් ප්‍රතිසංස්කරණයේ ආර්ථිකේ වහනවා එහෙනම් ආර්ථිකේ වහපුවාම පුතා මතක තියාගෙන ලියන්න ඕනේ එකක් තමයි ඉඩම් විකිණීමේ ප්‍රතිපත්තිය ඉඩම් විකිණීමේ ප්‍රතිපත්තිය අර වතු වගා කරුවන්ට සිවිල් නිලධාරීන්ට ඉඩම් අරගෙන වගා කරන්න අවස්ථාව දුන්නේ ඒක කෝල් බ්‍රුක්ලාගේ ආර්ථිකයේ සරු වෙන්න කරපු වැඩක් නේ ඒක තව එකක් ලියුව හැකි පුතේ වෙළඳේකාධිකාරය අහෝසි කිරීම අර රජයේ වෙළඳේකාධිකාරය අහෝසි කිරීම ඒකත් කෝල් බ්‍රුක්ගේ ආර්ථික උපක්‍රමයක් රජයේ සතුව තමයි මුළු වෙළඳාම ඔක්කොම තිබ්බේ විශේෂයෙන් ලුණු කුරුඳු එතන මෙන්න මේ වෙළඳේකාධිකාරය අවශ්‍ය කළ පෞද්ගලික අංශයට ඒක විවර කරා හොඳ වැඩක් නේද දියුණු වෙන්න පුළුවන් ඇඩම් ස්මිත් කිව්වේ රාජ්‍ය උත්පාදවාදී ඔන්න ඕකනේ නේද හරි තව එකක් තමයි දිවයිනේ ඉතිරි කිරීමේ බැංකුවක් ආරම්භ කිරීම තුන්වෙනි ආර්ථික කාරණේ දිවයිනේ ඉතිරි කිරීමේ බැංකුවක් ආරම්භ කිරීම ඒකෙන් කරේ අර වතු වගාකරුවන්ගේ හම්බ කරන ධනය තැම්පත් කරන්නයි අලුතින් වගාවට එන අයට පොඩි ණයක් දෙන්න පොඩි සපෝට් එකක් දෙන්න ඉතින් හොඳ කාරණා නේද ඔව ආර්ථික උදේ කෝල්බ්‍රුක්ගේ දේශපාලන කාරණා අහයි දන්නේ කෝල්බ්‍රුක්ගේ දේශපාලන කාරණා ඇහුවොත් ඔය අපි උඩින් කිව්වේ විවස්ථාදායක විධායක සභා ආරම්භ කිරීම ඒක දේශපාලන එකක් උඩ රට පහත රට ඒකාබද්ධ කිරීම ඒකත් දේශපාලන එකක් ලංකාව පළාත් පහකට බෙදීම ඒකත් දේශපාලන එහෙනම් කෝල්බ්‍රුක් ගෙන්න පුළුවන් ඔය අපි කියපු
ආර්ථික කාරණා, දේශපාලන කාරණා. හෝල්බ්‍රුක් හයිලයිට් වෙලා ඉන්න ඕනේ ඈ. හෝල්බ්‍රුක් වැදගත්. හරි. පුතේ ඊළඟට අහනවා මේ මැලින් ප්‍රතිසංස්කරණේ ප්‍රථම වරට සිද්ධ වෙච්ච ඒවා. B එකෙන්. නේද? 7-2 B එකෙන් අහනවා මැලින් ආණ්ඩුක්‍රමේ ලංකා ඉතිහාසයේ පළවෙනි වරට වෙච්ච දෙක. එහෙනම් 1920 නේ මැලින් ලංකා ඉතිහාසයේ පළවෙනි වරට වෙන දෙක මොකද්ද දන්නවද? විවස්ථාදායක සභාවේ ප්‍රථම වරට නිල නොලක් පිරිස වැඩි විය. විවස්ථාදායක සභාවේ ප්‍රථම වරට නිල නොලක් පිරිස වැඩි විය. හරි. ඊළඟ එක තමයි මේ ප්‍රථම වරට පළාත්බද නියෝජන ක්‍රමය හඳුන්වන්නේ. ප්‍රථම වරට පළාත්බද නියෝජන ක්‍රමය හඳුන්වා දීම මැනින් එකෙන්. ඒවා බහුවර්ණකෙත් අහයි. ඒ නිසා ඔවා දැන් මේකයි. හරි. 7-3 නිදහසින් පසු විවගාවේ දිනුව හා සුළු අපනයන භෝගාවේ දිනුව. පුතේ අන්න පොඩක් ප්‍රශ්නේ කඩලා එතන. නේද? 7-3 අපිට ටිකක් බර කරලානේ. ආන්න ආන්න 7-3 පැටවුනේ යහගනිල්ලා. 7-3 පුතේ මෙතන අහනවා විවගාව දිනුවට මෙච්චේවා. එහෙනම් විවගාවේ දිනුව වෙනුවෙන් තමයි පුතේ ගොවි ජනපද ආරම්භ කරන්නේ. හරිම හොඳ ප්‍රධාන කාරණයක්. විවගාවේ දිනුවට පළවෙනි එක තමයි ගොවි ජනපද පිහිටුවීම. ප්‍රධාන එක්කෙනා ඩී.එස්. සේනානායක නේද? හරි. එතකොට පුතේ ඔක දන්නවනේ විවගාවේ අස්වැන්න වැඩි කරන්න නේද? ආහාර නිෂ්පාදනය සුරක්ෂිත කරන්න. හරි. ඊට පස්සේ ගල්ඔය යෝජනා ක්‍රමය ආරම්භ කරනවා ඩී.එස්. මහත්තයා නේද? ඉතින් විවගාවේ දිනුවට ඔන්න හොඳ පියවරක්. පුතේ දෙවෙනි එක තමයි මහවැලි යෝජනා ක්‍රමය. ක්‍රියාත්මක කිරීම. මහවැලි යෝජනා ක්‍රමය ක්‍රියාත්මක කරන්නේ විවගාව දිනු කිරීමේ ප්‍රධාන අරමුණක් ඇතිව. හරි. මහවැලි යෝජනා ක්‍රමයෙන් ජලාස නේද පොල්ලේ ඉඳන් හරි කොත්මලේ වික්ටෝරියා රන්දනිගල රන්තැඹේ උල්ලිහිටිය රත්කිඳ නේද මේ ජලාස හදලා ඊට පස්සේ පුතේ ඒ ආශ්‍රිත කුසිකර්මාන්තය දියුණු කරලා විවගාව දියුණු කරලා නේද ඉතින් බලන්න මොන තරම් දේවල් ඒ කාලය කරනවද නේ හරි තව එකක් තමයි පුතේ සහතික මිල ක්‍රමයක් හඳුන්වා දෙන්නේ සහතික මිල ක්‍රමයක් හඳුන්වා දෙන්නේ ඔක පටන් ගන්න 1943 සහතික බිල ක්‍රමයක් හඳුන්වා දී මෙතන 1943 පටන් ගන්නවා. ඒ කියන්නේ පුතේ වී වගා කරන ගොවියන්ට පූර්වයෙන්ම දෙනවා පණිවිඩයක්. ඔයා වී වගා කරන්න ඔයාගේ වී අපි කිලෝ එක මේ ගානට ගන්නවා. සහතික මිලක් දෙනවා. සහතිකයක් දෙනවා. පාලකයෝ විසින්. ඉතින් ගොවිය වී වගා කරනවා ඒ මිලට රජයේ ගණී කියලා විශ්වාසය. ඉතින් ඒක හොඳයි වී වගා දියුණු වෙන්න නේද? හරි. තව තියෙනවා පුතේ වී පර්යේෂණ ආයතන පිහිටුවීම. उदाहरण गोविजन सेवा मध्यस्थान गोविजन सेवा मध्यस्थान प्रश्न विवगावे එහෙනම් පුතේ තව කෑල්ලක් අහලා සුළු අපනයන භෝග ගැන අහලා එහෙනම් සුළු අපනයන භෝග ගාවේ දිනු කොට කරපු පළවෙනි වැඩේ දන්නව නේද සුළු අපනයන පර්යේෂණ මධ්‍යස්ථාන පිහිටවීම සුළු අපනයන පර්යේෂණ මධ්‍යස්ථාන පිහිටවීම හරි 1972 සිරිමාවගේ කාලේ සිරිමාවෝ සිරිමාවෝ බණ්ඩාරනායක 1972 සුළු අපනයන භෝග පර්යේෂණ මධ්‍යස්ථාන ආරම්භ කරන මාතලේ
මාතලේ. ඊට පස්සේ උතේ කුණ්ඩසාලය දැල්පිටිය නාරම්මල හරි කුණ්ඩසාලය දැල්පිටිය නාරම්මල ඔය වගේ ලියා ගන්න. හරි තව එකක් ලියමු. තව දෙවෙනි එක සුළු අපරායන බෝකකාරී දිනුවට. තේ ඉඩම්වල තේ ඉඩම්වල සුළු අපනයන භෝග වගා කිරීම. ඒ කියන්නේ තේ ඉඩම්වල අතුරු භෝගයක් ලෙස එහෙම දාමු නැත්නම් ඔයාලා පටලව ගන්න. තේ ඉඩම්වල අතුරු භෝගයක් ලෙස සුළු අපනයන භෝග වගාව. තේ ඉඩම්වල අතුරු භෝගයක් ලෙස සුළු අපනයන භෝග වගා කිරීම. හරි. පුතේ ඕක කරන්නේ මේ 1968 තේ කොමිෂන් වාර්තාව අනුව. 1968 එනවා තේ කොමිෂන් වාර්තාව කියලා වාර්තාවක්. මෙන්න මේ කොමිෂන් වාර්තාවේ තේ ඉඩම්වල අතුරු භෝග වගා ලෙස සුළු අපනයන භෝග වගා කරන්න ඕන කියලා නිර්දේශ වුණා. ඉතින් මේක ඩඩ්ලි සේනානායක තමයි ඒ කාලේ අගමැති. ඒ පාලන සමයේ තමයි සිද්ධ වුණේ. හරි. ඉතින් ඔන්නව තමයි සුළු අපනයන භෝග වගා දියුණුවට තව ඉතින් තියෙනවා පුතේ පොහොර ලබා දෙනවා, උපදෙස් ලබා දෙනවා, අලිප වර්ධන වැඩසටහන් කරනවා. ඉතින් ඔය වගේවත් ලියන්න පුළුවන් අමතක වුණා. හරි රයිට් එහෙනම් ඔන්න වැදගත් ප්‍රශ්නයක් වී වගාවයි සුළු අපනයන භෝග වගාවයි දෙකම අපි කතා කරා. හතර පුතේ එතකොට ඔය ප්‍රශ්නේ රෝමිලක හතර අහන්නේ පුතේ ඔයාගේ 11 ශ්‍රේණිය 3 වෙනි පාඩම. හරි ඔයාගේ රෝමිලක තුන ඇහුවේ 6 වෙනි පාඩමේ. එතන පාඩම් හතරකින් අහලා තියෙනවා. පාඩම් හතරකින් මම 7 වෙනි ප්‍රශ්නේ හැදුවා. හරි පුතේ එහෙනම් බලන්න ඕල්ග තුමා ආරුමු ගණාවල තුමා සිද්ධ ලැබෙන්නේ මේගොල්ලන්ගේ ආගමික සේවාවන් අහන මිෂනාරීන්ට විරුද්ධව. එහෙනම් ඕල්ග තුමාගේ ආගමික සේවාවන් වල වාර ලියාගත්ත හැකි පරම විඥානාර්ථ බෞද්ධ සමාගම ආරම්භ කිරීම. පරම විඥානාර්ථ බෞද්ධ සමාගම ආරම්භ කිරීම 1980 නේද? හරි මතක ඇති ඔයාලට. හරි ගිහි පැවිදි දෙපාර්ශ්වයේ එකම වේදිකාවකට අරගෙන බෞද්ධ ප්‍රබෝධයක් ඇති කිරීම තමයි මේ ආරමුණ. එන ඔයක තුමාගේ ඔන්න එක සේවයක්. තව සේවයක් බෞද්ධ පාසල් ආරම්භ කිරීම. කොළඹ ආනන්ද නාලන්ද, විසාකා මියුසියස්, ගාල්ල මහින්ද, සංගමිත්තා, මහනුවර ධර්මරාජ නේද? හරි ඉතින් මේ වගේ බෞද්ධ පාසල් ගණනාවක් ආරම්භ කරන්න පුළුවන්. හරි ඊළඟට පුතේ පුවත්පත් සංගරා ආරම්භ කිරීම. පුවත්පත් සංගරා මොනවද? සරසවි සංගරස නේද? ඒ වගේ පුවත්පත් ආරම්භ කරනවා. හරි. ඉතින් මේ වගේ වර්කර් තුමාගේ ගොඩාක් සේවාන් තියෙනවා. මම ඉතා ඉක්මනින් මේක ඉවර කරනවා. මොකද ගොඩාක් දරුවෝ කියනවා පාඩම් කරන්න ඕනේ කියලා. ඒ නිසා ඉක්මනින් කරනවා. පුදාලට අවශ්‍ය දේ ආයෙ ඕනනම් බලා ගන්න පුළුවන් නිසා. ආරුමුග නාවල තුමාගේ විශේෂ සේවාන් කිව්වා පුතේ හින්දු පාසල් ආරම්භ කිරීම. ආරුමුග නාවලතුමාගේ විශේෂ සේවයක් තමයි හින්දු පාසල් ආරම්භ කිරීම. හරි. එතකොට ඔයාලට ගත්ත හැකි යාපනයේ ප්‍රදේශයේ නේද? හරි. යාපනයේ ප්‍රදේශයේ වන්නේ නේද හින්දු පාසලනේ. ඒව ගත්ත හැකි. සර්වප්‍රකාශ විද්‍යාලය. ඒව ගන්න පුළුවන්. ඊළඟට ග්‍රන්ථ පරිවර්තනය කිරීම. ග්‍රන්ථ පරිවර්තනය. ස්කන්ධ පුරාණම්, පෙරිය පුරාණම් හරි ඒ වගේ ග්‍රන්ථ පරිවර්තනය කරනවා. ස්කන්ධ පුරාණම්, පෙරිය පුරාණම්. තුන්වෙනි සේවය ආරුමුග නාවලර්ගේ මුද්‍රණාල ආරම්භ කිරීම. මුද්‍රණාල ආරම්භ කිරීම. හරි යාපනයේ වන්නාර පන්නේ නේද? යාපනයේ වන්නාර පන්නේ ප්‍රදේශයේ මුද්‍රණාලයක් ආරම්භ කරනවා. ඉතින් ඔය විදිහට පුතේ ඔයාට අරුමුග නාවලගේ සේවාවන් ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම දැම්මා සිද්දිලෙබ්බේ. සිද්දිලෙබ්බේ තුමාගේ සේවාවන් ගද්දි පුතේ පාසල් ආරම්භ කිරීම. හරි මුස්ලිම් පාසල් ආරම්භ කිරීම. නැත්නම් ඉස්ලාම් පාසල් ආරම්භ කිරීම. අංක 1. සිද්දිලෙබ්බේ මහත්තයාගේ පළවෙනි සේවය. පාසල් ආරම්භ කිරීම. උදාහරණේ කොළඹ මරදාන සහිරා විද්‍යාලය. කොළඹ මරදාන සහිරා විද්‍යාලය.
අංක දෙක සිද්දලබේ මහත්තයාගේ දෙවනි සේවයේ පුතේ පුවත්පත් ආරම්භ කිරීම පුවත්පත් ආරම්භ කිරීම හරි උදාහරණේ මුස්ලිම් නේෂන් පුවත්පත් මුස්ලිම් නේෂන් පුවත්පත් හරි පුතේ ඔන්න ඔය විදිහට ඔය අයගේ සේවාවන් අපිට ගන්න පුළුවන් I think ඔන්න අපේ ලංකා ඉතිහාසයේ ප්‍රශ්න දෙක අවසන් ප්‍රශ්න අංක 2 3 4 5 6 ලංකා ඉතිහාසයට වෙන් වෙච්ච ඒවා පුතේ අපි යන්නේ ඊළඟට අපේ ලෝක ඉතිහාසයේ ප්‍රශ්න දෙක මේ පාර අනිවාර්යෙන්ම අපිට අනුමාන කරපු අපේ ලෝක ඉතිහාසයේ ප්‍රශ්න දෙක 11 ශ්‍රේණියේ 7යි 8යි ප්‍රශ්න දෙක 11 ශ්‍රේණියේ 7යි 8යි ප්‍රශ්න දෙක අපි බලමු මොනවද 11 ශ්‍රේණියේ 7යි 8යි අහන්නේ කියලා හරි එහෙනම් 11 ශ්‍රේණියේ 7යි 8යි පාඩම් වලින් ඔන්න අහනවා අපි 8 වෙනි ප්‍රශ්නේ උතුරු ඇමරිකා භූමියේ පිහිටු ප්‍රථම බ්‍රිතාන්‍ය ජනපදය කියන්න බලන්න උතුරු ඇමරිකා භූමියේ පිහිටු ප්‍රථම බ්‍රිතාන්‍ය ජනපදය පුතා වර්ජිනියා වර්ජිනියා නේද වර්ජිනියා ජනපදය හරි අපි වර්ජිනියා කතා කරා මතකයි ඒතර වර්ජිනියා ඊළඟට අපි කතා කරා ජනපද 13ක් අවසාන ජනපදය චෝචියා අපි කෙටි ක්‍රම දුන්නා නේද වර්මස නෙමු නෙමු මේරි කනේ රෝඩ් නේ මතකයි හරි ඒවා මතකයි දැන් හරි කිස්තු වර්ෂ 1764 765 කාලයේ බ්‍රිතාන්‍යයන් විසින් ඇමරිකානුවන්ට කරන ලද අණ 52 පුතේ 764 65 කාලයේ ආරියට හරි කවුමදී අන්න රයිට් මුද්දර පනත සීනි පනත නේද මුද්දර පනත සීනි පනත මතකයි හරි මුදල් නෝට්ටු පනත මුද්දර පනත සීනි පනත මුදල් නෝට්ටු පනත පුතේ ඔය පැනේ විචෝච් ග්‍රැන්විල් බ්‍රිතාන්‍ය ආගමෙන් මතක තියාගන්න හරි මම ඉතින් මේකින් එක විස්තර කරන්න යන්නේ නැහැ මතක තියාගන්න පොඩ්ඩක් බලාගන්න විභාගේ පාඩම් කරද්දී අඟහරුව දවස මේ 53 පොඩ්ඩක් බලාගන්න ඈ ඊළඟට 83A බ්‍රිතාන්‍ය ජාතිකයන් ඇමරිකාවේ ජනපද පිහිටීමට හේතු කරුණු දෙකක් එහෙනම් බ්‍රිතාන්‍ය ජාතිකයෝ ගිහිල්ලා ඇමරිකා භූමියේ ජනපද පිහිටෙවි ආන්න හරි ආගමික නිදහස ලබා ගන්න එකක් තමයි ආගමික නිදහස ලබා ගැනීම එක අරමුණක් දෙවැනි අරමුණ සෞභාග්‍ය උදා කර ගැනීම අන්න හරි ජන ජීවිතයේ සෞභාග්‍යමත් කර ගැනීම තුන්වැනි එක ජාත්‍යන්තර කීර්තිය ලබා ගැනීම ජාත්‍යන්තර කීර්තිය ලබා ගැනීම හරි ඔයයි ඉතින් අපි තියරි ක්ලාස් වල පුනරීක්ෂණ කාලවල ඇක්ටි හැලෙන්න විස්තර කරා ඒ නිසා අපිට මේක ඉක්මනින් ඉවර කරන්න ඕනේ මොකද අපි දරු ගොඩාක් දැන් මම හිතන්නේ අයිමුනේ පාඩම් කරන්න හැම වෙලේම බුද්ධාගම ආගම නේද විසයන් අපි ඉක්මනින් ඉවර කරමු තව කොහොම ඉක්මනින් ඉවර කරනවා මං ඈ හරි පුතේ ඊළඟ 3A ඉවරයි 3B රුසියානු විප්ලවයට බලපෑ හේතු දෙකක් ලියන්න රුසියානු විප්ලවයට බලපෑ එක හේතුවක් තමයි ඒකාධිපති සාර් පාලනය රුසියානු විප්ලවයට බලපෑ එක හේතුවක් තමයි ඒකාධිපති සාර් පාලනය තව එකක් වැඩවසම් ආර්ථික ක්‍රමය අංක දෙක රුසියානු විප්ලවයට බලපෑ අපි හේතුව අපි කතා කරා මේ බොහොම ළඟදි කතා කරපුවා පුතේ ඒ නිසා වීඩියෝ ඇති YouTube එකේ ඕන අයවත් බලන්න පුළුවන් වැඩවසම් ආර්ථික ක්‍රමය තව කතා කරා රුසියන් ජපාන් යුද්ධය ආන්න හරි පුතා හරි රුසියන් ජපාන් යුද්ධය 1904 ඉඳන් 1905 වෙනකම් තියෙන රුසියන් ජපාන් යුද්ධය හරි ඒක බලා ගන්න හරි මම එක ඉක්මනින් මතක් කරගෙන යන්නම් පුතාලා මේවා වැඩි විස්තර බලා ගමු හරි 4A ඇමරිකන් විප්ලවයට බලපෑ ප්‍රධාන හේතුව පුතේ බොස්තන් තේසාදය හරි 8A 4A ඇමරිකන් විප්ලවයට බලපෑ ප්‍රධාන හේතුව අහන බොස්තන් තේසාදය 1773 සිදු වෙනවා මේ පෙට්ටි 342ක් අර මොහොතට විසිකරන එක මතකයිනේ 8A 4B ඇමරිකන් විප්ලවයේ ප්‍රතිඵල දෙකක් සඳහන් කර ඉන්න එකක් විස්තර කරන්න ඇමරිකන් විප්ලවයේ ප්‍රතිඵල තමයි පුතේ අංක 1
ඇමරිකා එක්සත් ජනපදයේ කියන ස්වාධීන රාජ්‍ය බිහිවීම ඇමරිකා එක්සත් ජනපදයේ නැමැති ස්වාධීන රාජ්‍ය බිහිවීම එක ප්‍රතිඵලයක් අංක 1 අංක 2 සමස්ත මානව සංහතියටම නිදහසේ අගේ පෙන්වා දීපු අවස්ථාවක් වීම සමස්ත මානව සංහතියටම නිදහසේ අගේ පෙන්වා දෙනවා උඹලත් නිදහස් වෙයල්ලා උඹලත් විප්ලව කරපල්ලා කියන එහෙනම් ඔන්න ෆ්‍රාන්ස් විප්ලවය රුසියානු විප්ලවයටත් මේක හේතුවක් වෙනවා නේද හරි තුන්වෙනි එක තමයි ලෝකයේ තුන්වෙනි ලෝකයේ ප්‍රථම ලිඛිත සන්ධීය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවලි දැක්වීම ලෝකයේ ප්‍රථම ලිඛිත සන්ධීය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවලි දක්වනවා හරි 1789 ඕන නම් මතක තියාගන්න 1789 ඊළඟට පහ පහේ ඒ රුසියානු විප්ලවයේ දේශපාලන ප්‍රතිඵලයක් විස්තර කරන්න රුසියානු විප්ලවයේ දේශපාලන ප්‍රතිඵලයක් කිව්වා පුතේ ඔයාට ගත්ත හැකි පුතේ කොමියුනිස්ට් පක්ෂය බිහිවීම කියලා ඒතර ලිව්ව හැකි වීඑල් ලෙනින්ගේ නායකත්වයෙන් යුත් බෝල්ෂෙවික් පක්ෂය රුසියානු විප්ලවයෙන් අනතුරුව කොමියුනිස්ට් පක්ෂය ලෙස නම් කරා කියලා ඒක දේශපාලන ප්‍රතිඵලයක් තව එකක් ගත්ත හැකි සමාජවාදී දර්ශනය ලෝක පුරා ව්‍යාප්ත වී රුසියානු විප්ලවයේ දෙවෙනි දේශපාලන ප්‍රතිපල සමාජවාදී දර්ශනය ලෝක පුරා ව්‍යාප්ත වී හරි ඒක ගන්න පුළුවන් ඉතින් සමාජවාදී ගැන මම ගොඩක් කතා කරා ඒවා පොඩ්ඩක් බලා ගන්න පුළුවන් ඔයාලට පුතේ හරි එහෙනම් අපි යනවා පහේ B ප්‍රංශ විප්ලවයේ දේශපාලන හා ආර්ථික වෙනස් වීම පුතේ ප්‍රංශ විප්ලවයේ දේශපාලන ප්‍රතිපල ඕන තරම් තියෙනවා හරි ඒකාධිපති රාජාණ්ඩු පාලන ක්‍රමය 16 වුණු ලුවිල 14 ලුවිල මතකයි ඒකාධිපති රාජාණ්ඩු පාලන ක්‍රමය ඔන්න දේශපාලන එක තව රජුගත කළ අධි සුඛෝපභෝගී ජීවිතය අන දේශපාලන ප්‍රාදේශීය පාලන කටයුතු සඳහා ඉන්ටෙන්ඩාන්ට් රූපත් කිරීම ප්‍රාදේශීය පාලනය සඳහා ඉන්ටෙන්ඩාන්ට් රූපත් කිරීම ඒවත් දේශපාලන හරි ඊළඟට පුතේ ස්ටේස් ජනරල් සභාව නොසලකා හැරි ඒකත් දේශපාලන හේතුවක් අවුරුදු 175ක් තිස්සේ ස්ටේට් ජනරල් සභාව නොසලකා හැරීම ඒකත් දේශපාලන හේතුවක්. හරි. මේවා පැහැදිලිව මම තියරි ක්ලාස් වල ප්‍රොඩක්ෂන් වල කරලා තියෙනවා. ඒ නිසා පුතාලා ඒවා නැවත චුට්ටක් බලන්න මේ පේපර් එකට අදාළව මොනවා හරි ගැටලුවක් තිබ්බනම් මගෙන් මොනවා හරි දෙයක් වේගෙන් සිද්ධ වුණා නම් ඒක හරි විස්තරයයි. වාට මම කියන එක විස්තරේ මදි වෙන්න පුළුවන්. මොකද මම මෙතන ගොඩාක් විස්තර කරන්නේ නැහැ. එයා ඒවා එතනින් බලන්න. මේකට සංවිධානය වෙන්න. මේ අනුමානයකට සංවිධානය වෙන්න. හරි. පුතේ ආර්ථික වෙනස් වීම ෆ්‍රාන්ස් විප්ලවයේ ආර්ථික වෙනස් වීම තමයි පුතේ අසාධාරණ බදු ක්‍රමය හේල් ගැබෙල් කැපිටේෂන් නේද මතකයි අසාධාරණ බදු ක්‍රමය ආර්ථිකේව අනවශ්‍ය යුද වියදම් අනවශ්‍ය යුද වියදම් අන්න ආර්ථික හේතුවක් 1756 ඉඳන් 1763 වෙනකන් අවුරුදු 7ක් බ්‍රිතාන්‍ය ප්‍රංශයක ගහ ගන්නවා නේද අන්න අනවශ්‍ය යුද වියදම් හරි ආය රජුගත කළ සුඛෝපභෝගී ජීවිතයට සල්ලි වියදම් කරනවා නේද ඒව මතක තියාගන්න හරි 9 ඒ පළමු ලෝක යුද්ධයට බලපෑ හේතුවක් උදේ පළමු ලෝක යුද්ධයට බලපෑ හේතුවක් තමයි ගොඩාක් තියෙනවා ප්‍රංශය හා ජර්මනිය සතරම් බවට පත් වීම එකක් ප්‍රංශය හා ජර්මනිය සතරම් බවට පත් වීම
ජර්මනියේ දෙවන විලියම්ගේ ක්‍රියාකලාපය ජර්මනියේ දෙවන විලියම්ගේ ක්‍රියාකලාපය ආන්න හරි ඔස්ට්‍රියාවේ ෆ්‍රාන්ස් ෆර්ඩිනන්ඩ් කුමරුගේ ඝාතනය ආසන්නම හේතුව ඔස්ට්‍රියාවේ ෆ්‍රාන්ස් ෆර්ඩිනන්ඩ් කුමරුගේ ඝාතනය ඔය ඕනතරම් තියෙනවා අපි තුනක් කිව්වා පුතාලට ඒව ගත්ත හැකි හරි B දෙවන ලෝක යුද්ධයට බලපෑ හේතුව පුතේ දෙවන ලෝක යුද්ධයට බලපාන හේතු පට්ට ලේසි හිට්ලර්ගේ ක්‍රියාකලාපය ජර්මනියේ හිට්ලර්ගේ ක්‍රියාකලාපය ඉතාලියේ බෙනිටෝ මුසලිනිගේ ක්‍රියාකලාපය ඉතාලියේ බෙනිටෝ මුසලිනිගේ ක්‍රියාකලාපය ජපානයේ ක්‍රියාකලාපය ජපානයේ ක්‍රියාකලාප ජාතීන්ගේ සංගමේ අසාර්ථකත්වය ජාතීන්ගේ සංගමේ අසාර්ථකත්වය හරි ඔන්න දෙවන ලෝක යුද්ධ හේතු C ජාතීන්ගේ සංගමේ පිහිටීමේ ප්‍රධාන අරමුණ හරි ලේසි ජාතීන්ගේ සංගමේ පිහිටවන ඇමරිකා එක්සත් ජනපදයේ නායක වුඩ්‍රෝ විල්සන් ප්‍රධාන අරමුණ තමයි පුතේ ලෝක සාමය ආරක්ෂා කිරීම ලෝක සාමය ආරක්ෂා කිරීම ප්‍රධාන අරමුණ තමයි ලෝක සාමය ආරක්ෂා කිරීම හරි ඉතින් ඕවා මතක තියාගන්න ප්‍රමිලකන් දෙකේ ඒ ජාතින්ගේ සංගමයේ අසාර්ථක වෙන බලපෑ ප්‍රධාන හේතු දෙකක් ඉතින් මෙච්චර හොඳ සංගමයක් අසාර්ථක වෙනවා එහෙනම් ජාතීන්ගේ සංගමයේ අසාර්ථක වෙන්න හේතුව අංක 1 තමයි ඇමරිකා එක්සත් ජනපදයේ සමාජිකත්වයේ නොගැනී ලෝකේ ප්‍රබල රටක් වේගෙන ආපු මේක පිළිතවන්න මුල්ලුණු ඇමරිකා එක්සත් ජනපදයේ උඩරෝ විල්සන් මේකේ සමාජිකත්වයේ ගන්නෙ නෑ ඉතින් මේක බිඳ වැටෙන්නේ එක ප්‍රබල හේතුවක් වෙනවා දෙවෙනි එක ස්ථීර හමුදාවක් නොසිතීම ස්ථිර හමුදාවක් නොසිටින් හරි දෙකේ B එසත් ජාතීන්ගේ සංගමයේ පිහිටීමේ මූලික අරමුණු දෙක ලෝක සාමය ආරක්ෂා කිරීම එක ලෝක සාමය ආරක්ෂා කිරීම තව ඔන්න ලියා ගන්න පුළුවන් එකක් පුතේ ජාතීන් අතර මිත්‍රත්වයේ දහවුරු කිරීම ජාතීන් අතර මිත්‍රත්වයේ දහවුරු කිරීම හරි තුන්වෙනි එක වැදගත් තුන්වෙනි එක වැදගත් අර මම මුලින් කිව්වාගේ ප්‍රශ්නේ කියවද්දී මාක් කරගන්න යටින් වචන highlight කරගන්න පුතේ මොනවාද අහන්නේ එසත් ජාතීන්ගේ සංවිධානයේ ලෝක සාමය ආරක්ෂා කිරීම සඳහා ගත් ක්‍රියාමාර්ග අන්න පුතේ එසත් ජාතීන්ගේ සංවිධානය ලෝක සාමය වෙනුවෙන් ගත් ඒවා ගත් ක්‍රියාමාර්ග එහෙනම් මොනවද ගත් ක්‍රියාමාර්ග පුතේ එකක් තමයි පරමාණු බලශක්ති කොමිසම පිහිටවීම හරි මේ වෙනකොට අරන් ඉවර ඒවා පරමාණු බලශක්ති කොමිසම පිහිටවීම එකක් හරි ඒ කියන්නේ ජපානයේ පරමාණු බෝම්බ දාලා විනාශ කරානේ ඊට පස්සේ පරමාණු බලශක්ති කොමිසම පිහිටවලා මේ සංවිධානයේ බලාපොරොත්තු වුණා පුතේ පරමාණු අවිනිෂ්පාදනය පාලනය කිරීම හරි දෙක දෙවෙනි එක තමයි සුවස් අර්බුදයේ විසඳීම අන්න හරි සුවස් අර්බුදයේ විසඳීම හරි තව ඕනනම් කියුබානු අර්බුදයේ විසඳීම තවනම් ගල් අර්බුදයේ විසඳීම. උතලට ඕන එකක් ගන්න. ඔයාලා විස්තර ටිකක් බලා ගන්න ඈ. හරි. මොකද ඔයාලා විස්තර මොනවද දීලා තියෙනවා කියව ගන්න. හරි. පුතේ ඒ ප්‍රශ්නේම අහනවා ආයේ මේ ගත් ඒවා නෙමෙයි. මෙයාලට ගත හැකි ඒවා අනාගතේ. ගත හැකි ඒවා. මෙන්න මේවා මේ වචන උරුවෙන්. ගත් කියන්නේ අතීත කාලය අරගෙන ඉවරයි. ගත හැකි කියන්නේ අනාගත කාල අනාගතේ ගන්න පුළුවන් ඒවා මොනවද පුතේ ඉස්සත් ජාතීන්ගේ සංවිධානයේට ලෝක සාමය වෙනුවෙන් ග
ගන්න පුළුවන් ඒවා. අන්න හරි පුතේ. හරියට හරි. හරියට හරි. හරි එකක් දාමු අපි. ආර්ථික සම්බාධක පැනවීම. එකක් තමයි ආර්ථික සම්බාධක පනවන්න පුළුවන්. තව එකක් තියෙනවා සාම සාධක හමුදාව යෙදවීම. සාම සාධක හමුදාව යෙදවීම. සාම සාධක හමුදාව යෙදවීම. හරි. අපි යනවා රෝම ඉලක්කම් 4 අපේ අනුමාන 2021 ඉතිහාසයේ පේපර් එකේ අවසාන අණු අංකය. හරි අතිශය වැදගත් ප්‍රබල අනුමාන පේපර් එක. ඉතින් ඒ නිසා අපි බලමු රෝම ඉලක්කම් 4. ඒ පළමු ලෝක යුද්ධයේ අයහපත් ප්‍රතිඵලයක් විස්තර කරන්න. පුතේ අයහපත්. දැන් ඔයා පරිස්සම් වෙන්න ඕනේ. පළමු ලෝක යුද්ධයේ ප්‍රතිඵල කිව්වොත් ප්‍රශ්නයක් නැහැ. ඔහි ඕන එකක් ලියු හැකියි. හැබැයි දෙන්න පුළුවන් යහපත් අයහපත් ඒවා කියන. එහෙනම් ඔයා යහපත් අයහපත් හඳුනා ගන්න ඕන. එහෙනම් කියන්නේ පළමු ලෝක යුද්ධයේ අයහපත් ප්‍රතිඵලයක්. ලියන්න. හරි. විශාල වශයෙන් මිනිස් ජීවිත හා දේපොළ හානි සිදුවි. විශාල වශයෙන් මිනිස් ජීවිත හා දේපොළ හානි සිදුවි. අයහපත් විශාල වශයෙන් මිනිස් ජීවිත හා දේපල හානි එනවා ඔන්න අයහපත් එක. හරි ඒ වගේම ලෝක යුද්ධයේ පළමු ලෝක යුද්ධයේ ප්‍රතිඵල තව දෙකක් තුනක් බලා ගන්න. හරි. 4B දෙවන ලෝක යුද්ධයේ යහපත් ප්‍රතිඵල දෙකක්. අන්න දැන් දෙවනි ලෝක යුද්ධයේ යහපත් ඒවා. පළමු එකේ අයහපත් අහලා දෙවනි එකේ යහපත්. අපි දන්නේ යහපත් අයහපත් එයි ඈ. හරි. දෙවන ලෝක යුද්ධයේ යහපත් පළවෙනි එක තමයි පුතේ මාර්සල් සැලැස්ම ඉදිරිපත් කිරීම. මාර්සල් සැලැස්ම ඉදිරිපත් කිරීම යහපත් එකක්. මාර්සල් සැලැස්ම ඉදිරිපත් කිරීම. හරි. පුතේ මේක ඉදිරිපත් කරන්නේ ඇමරිකාවේ රාජ්‍ය ලේකම් ජෝන් මාර්සල්. ඇමරිකානු රාජ්‍ය ලේකම් ජෝන් මාර්සල් මහත්තයා තමයි මේ සැලැස්ම ඉදිරිපත් කරන්නේ. ඒකයි මේකට මාර්සල් සැලැස්ම කියන්නේ. මේක මොකක්ද මේකෙන් යහපතක් උනාද අව් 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 පුතේ දෙවන ලෝක යුද්ධයෙන් පරාජිත රටවල් දෙවන ලෝක යුද්ධයෙන් අසරණ වූ රටවල් නගා සිටවන්න තමයි මේක ගෙනාවේ දියුණු කරන්න ඉතින් හොඳ නැද්ද යහපත් ජපානය ජර්මනිය එහෙ ඒ වගේ රටවල් දියුණු කරේ මේක තුර හරි පුතේ දෙවනි යහපත් එක තමයි දෙවෙනි යහපත් එක තමයි එක්සත් ජාතීන්ගේ සංවිධානයේ බිහිවීම. දෙවන ලෝක යුද්ධයේ යහපත් දෙවෙනි ප්‍රතිඵලය එක්සත් ජාතීන්ගේ සංවිධානයේ බිහිවීම. ඒක පට්ට යහපත් ලෝක සාමය වෙනුවෙන් ලෝක සාමය වෙනුවෙන්. අද වෙනතුරු ලෝක යුද්ධ නැති වෙලා තියෙන මේ හන්දා. අද වෙනතුරු ලෝක යුද්ධ නැති මේ හන්දා. හරි ඒ නිසා එහෙනම් ඔන්න පුතේ අපේ ඍචු අනුමාන ප්‍රශ්න පත්‍රය අවසන් ප්‍රබල අනුමාන එකක් උපරිම වශයෙන් හදපු එකක් ඒ නිසා නැවත වරක් අඟහරුවාදා හවස බලන්න බලන්න ඒකට අදාළ තොරතුරු ගොනු කරගන්න මම කියපු පාඩම් ටික පරිශීලනය කරන්න හොඳට බලා ගන්න අඟහරුවාදා රැත් බලන්න පාන්දර උදේ විභාගයට යන්න කලින් බදාදා පාන්දරත් බලන්න ඔය හදන ඒවා ඔය පේපර් එකේ අදාළ ඒවා බලාගෙන අරයන්. හරි. ඔව්. සිතුම් සෙනුක සිතියම් ටික අපි කරනවා. සිතියම් ටික මේ වෙලාවේ දැන් කරන්න කිව්වොත් පුරා කාලය යන හන්ද මම ඒක කරලා අද දවසේ කරලා මම අද දවසේ ඒකේ වීඩියෝ ටික දාන්නම්. හරි. ඔයාට පුළුවන් ඒක ලස්සනට බලා ගන්න. ඒක අද බලන්න යන්න එපා. ඒක හෙට බලන්න යන්නත් එපා. හරි. ඒක ඔයාලට පුළුවන් අඟහරුවාදා හවස බලා ගන්න. අනුමාන ටික මම ඒක දාන්න. හරි. අඟහරුවාදා හවස හරි බලන්න රෑ හරි බලන්න ආයේ පාන්දරත් බලන්න විභාගයට යන්න කලින් බලන්න. හරි. එහෙනම් ඒක අපි මේ විදිහට කරගමු. රයිට්. එහෙනම් ඔන්න අපේ අපි බලාපොරොත්තු කඩ කරේ නැහැ.
අපි අවසාන මොහොත දෙකක් ඔයාලා වෙනුවෙන් හිටියා අන්තිම මොහොතේ උගුර නැති වෙලා ගිහිල්ලා තියෙද්දි උපරිමෙන් කරා පුළුවන් විදියට හරි එහෙනම් පුදානට ජයෙන් ජයම් වේවා ඉතිහාසයට අනිවාර්යෙන් ඒකක් ලැබේවා ඒ වගේම සියලු විෂයන් වලට ඒ අරගෙන ඒ නමේ අරන් ඔයාගේ බලාපොරොත්තු අම්මගේ බලාපොරොත්තු රටේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න ලැබේවා එහෙනම් පුතේ ගිහින් එන්නත් right එහෙනම් ආයුබෝවන්